සත්පුරුෂ පින්වත්නි තිසරණ සහිත පංචශීල සම්පatti පිහිටන්නට নমස්කාරය කියන්නේ. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස බුද්ධං සරණං ගච්ඡාමි බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි යම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි යම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි යම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි යම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි යම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි යම්පි සංඝං සරණං ගච්ඡාමි තිසරණ ගමනං සම්පුන්නං ආනුභන්තේ පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අනතිපතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි දින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමීසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමීරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි රාමේරේ මච්චපමාදට්ඨාන වේරමණී සික්ඛාපදං සමාදියාමි මේ තිසරණ සහිත වූ මේ තිසරණ සහිත වූ පංචශීලය පංචශීලය මාර්ගඵල මාර්ගඵල නිවන් අවබෝධ වීම පිණිසම නිවන් අවබෝධ වීම පිණිසම හේතු වේවා වේවා තිසරණේන සද්දින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අපමාදේන සම්පාදේත ආනුභන්තේ සාදු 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 සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්කදම් ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා සාදු නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස
සාදු සාදු සාදු. කරුණාවන්ත ගුණබර පින්වත්නි, සෑම ඉරිදා දිනකම රාත්‍රියේ විවිධ රටවල් වල සිටින පුණ්‍යවන්ත ඔය ඇත්තෝ අභිධර්මය ඉගෙන ගන්න වැඩසටහනයි අදත් මේ විදිහට ආරම්භ කරන්නේ. අද 21 වන පාඩම. අදත් ධර්ම දායකත්වයේ දරන්නේ දුබායිහි පදිංචි අපේ පින්වන්ත ධම්මිකගමගේ මහත්මයාණන්, ඉදයාපර මහත්මිය, සාන්තිගමගේ මහත්මිය, සත්පුරුෂ පුණ්‍යවන්තයෝ මිනිපුර අමාසාදි තපවන ආරණ්‍ය සේනාසනයේ සිට අප ශිෂ්‍ය අපරැකේ පඤ්ඤාසාර පොඩි හාමුදුරුවොත් මේ විදිහට සම්බන්ධ වෙනවා. සත්පුරුෂ කරුණාවන්ත ගුණබර පින්වත්නි, ඔය ඇත්තන්ට මේ වෙනකොට අපි ඉගෙනුවා චිත්ත පරමාර්ථයයි චෛතසික පරමාර්ථයේ අන්‍ය සමාරාසියයි අකුසල රාශියයි. පින්වත්නි, අකුසල් සිත් 12යි අහේතුක සිත් 18යි. ඔය සිත් 30 එකතු කළාම ඔය සිත් 30 අපි හඳුන්වනවා එක නමකින්. මොකද්ද ওই සිත් 30ට කියන නම? අකුසල් සිත් 12යි අශෝභන සිත්. අශෝභන සිත්. බොහොම හොඳයි. අශෝභන සිත් කියලා තමයි ඔය සිත් 30ට කියන්නේ. එතකොට අශෝභන සිත් කියලා කියන්නේ ඔය සිත් 30 සෝබන චෛතසික යෙදෙන්නේ නැති හින්දා. සෝබන චෛතසික යෙදෙන්නේ නැති හින්දා ඔය සිත් 30 පින්වත්නි අශෝභන සිත් කියලා හඳුන්වන්නේ. ඊට පස්සේ අපිට හම්බ වෙනවා අනිත් සිත් ටික. ඔය 30 අයින් කළාම සිත් 89 ඉතිරි වෙනවා සිත් ඔක්කොම 59ක්. ඒ 59 සෝබන සිත් වෙනවා. සෝබන චෛතසික යෙදෙන සිත් වෙනවා. අද ඉගෙන ගන්න අපි සෝබන චෛතසික සම්බන්ධව. සෝබන රාශියේ චෛතසික ඔක්කොම තියෙනවා 25ක්. ඒකෙන් සෝබන සාධාරණ චෛතසික තියෙනවා 19ක්. සෝබන සාධාරණ චෛතසික 19 ඉගෙන ගන්න කලින් පරණ මතකයේ කොහොමද කියලා බලන්න ඕන. හොඳයි, එහෙනම් කියන්න බලන්න ඔය ඇත්තෝ අන්‍ය සමාන රාශියේ චෛතසික කීයක් තියෙනවද? 13යි. අන්‍ය සමාන රාශිය 13ක් තියෙනවා. අකුසල රාශිය 14යි. හොඳයි. ඔය කිව්ව වේගෙටම කියන්න බලන්න එහෙනම් අන්‍ය සමාන රාශියේ පින්වත්නි විතක්කය යෙදෙන හිත් මොනවද කියලා? යෙදෙනවා කාමාවචර සිත් 44කත්. ඔව්. ප්‍රථම ධානය සිත් 11යි. ප්‍රථම ධානය සිත් 11ක් තිබෙනවා. එතකොට ඉතිරි සිත් 66 යෙදෙන්නේ නැහැ. විචාරය යෙදෙන හිත් මොනවද? විතක්කේ යෙදෙන සිත් 55යි. 11යි. එතකොට එතන 66ක් වෙනවා. 6ක්. ඊළඟට අදිමොක්කේ යෙදෙන හිත් මොනවද? නොයෙදෙන සිත් ස්වාමීන් වහන්සේ දෙපස් විඥාන 10යි විතිකිච්ඡාවයි. ඔව්. එතකොට යෙදෙන සිත් ඉතුරු 78. යෙදෙන සිත් 78ක් තියෙනවා. යෙදෙන හිත් ඔක්කොම 78ක් තියෙනවා. 78යි. ඔව්. ඊළඟට වීර්ය යෙදෙන හිත් මොනවද? පංචද්වාරා වාජ්‍යන සිත් 1යි, දෙපස් විඥාන සිත් 10යි, සම්තීරණ 3යි, සම්පටිජ්ජන 2යි. ඔක්කොම 16යි. ඒ හැර ඉතිරි සිත් කළ නේ. ඔව්. ඒ කියන්නේ ඒ 16 යෙදෙන්න පුළුවන්ද? නොයෙදෙන සිත්. ඔව්. ඒ 16 දෙන්නේ නැහැ. ඉතිරි සිත් ඉතුරු සිත් 73 යෙදෙනවා. මට පේන්නේ බලන් කියනවද? හොඳයි. ඊළඟට ප්‍රීතිය. පින්වත්නි, ප්‍රීතිය යෙදෙන හිත් මොනවද?
යෙදෙන සිත් කියන අමාරු ස්වාමීන් වහන්සේ නොයෙදෙන සිත් ටික කියන්න. කියන්න බලන්න පුළුවන් විදිහට. දෝමනස්ස සිත් 2යි. දෝමනස් 2යි, උපේක්ෂා සිත් 55යි, කාය විඥානි 2යි, චතුත්ථ ධානය 11යි. ඔව්. එතකොට ඒ සිත් 70 ඇරෙන්න ඉතිරි හිත් 51 යෙදෙනවා. ඡන්දයේ යෙදෙන හිත් මොනවද? එක නොයෙදෙන්න මෝහ මූල නොයෙදෙන සිත් සිත් 2යි. අහේතුක සිත් 18යි. 20ක නොයෙදෙනවා. ඔව්. ඉතිරි සිත් යෙදෙන සිත් 69යි. 69 යෙදෙනවා. ඊළඟට අකුසල චෛතසික වලදී ඔය ඇත්ත අකුසල චෛතසික ඉගෙන ගන්නනේ. ඔක්කොම 14ක් අකුසල චෛතසික ටික නම් වශයෙන් කියන්න බලන්න. මෝහ, අහිරිකය, අලෝභය, අකුච්චය, මෝහ දිට්ඨි මාන, දෝෂ, මච්චරය කුච්චය, තීන මිද්දය, විචිකිච්ඡා. විචිකිච්ඡාව. හොඳයි. පළවෙනි එක මොකද්ද? මෝහය. මෝහය, දෙවෙනි එක, අහිරිකය, තුන්වෙනි එක, අනුතප්පය, හතරවෙනි එක. උද්දච්චය. ඔය හතර අකුසල සිත් කීයක යෙදනවද? සියල්ලම කුසල සිත් වල යෙදෙනවා. 12ම. අකුසල සිත් 12ම යෙදෙනවා. එතකොට ඊට පස්සේ ලෝභය තියෙනවා. ලෝභය, ditthිය, මානය ගත්තහම මානය. ලෝභය අකුසල සිත් කීයක යෙදනවද? ලෝභ මූල සිත් 8ක. 8ක. ලෝභ මූල සිත් 8ක. 8ක යෙදනවා. ditthිය මෝහ මූල දිට්ඨි සම්ප්‍රයුක්ත සිත් 4 යෙදෙනවා සර්. ditthිය මෝහ ලෝභ මූලික දිට්ඨිගත සම්ප්‍රයුක්ත සිත් 4 යෙදෙනවා. ලෝභ මූල ditthිගත සම්පයුත්ත හිත් 4 යෙදෙනවා. 4 යෙදෙනවා. මානය දිට්ඨිගත විපරිත දිට්ඨිගත සිත් වල බොහෝ විපයුක්ත විට සිත් යෙදෙනවා. 4 යෙදෙනවා. ditthිගත විපයුත්ත හිත් 4 විපයුක්ත සිත් යෙදෙනවා. 4 යෙදෙනවා. හොඳයි. දෝෂය, ඉස්සාව, මච්චරිය, කුක්කුච්ච. දෝෂය, ඉස්සාව, මච්චරිය, කුක්කුච්ච කියන ඔය හතරේ දෙන්නේ මොන හිත්වලද? ද්වේෂ මූල සමූල සිත් දෙකේ. දේශ මූල සිත් දෙකේ. ඒකෙන් ඉස්සා, මච්චරිය, කුක්කුච්ච කියන චෛතසික තුන නිතරම යෙදනවද? නෑ වෙනස් නෑ. ස්වාමීන් නෑ වහන්සේ. ස්වාමීන් වහන්සේ. මාචරි සමහර අවස්ථාවල තමයි යෙදෙන්නේ. ආ. දැන් ඉතුරු ටික කියන කලින් ඕවගෙන් වැඩිපුර ඔය ඇත්තන්ට ඇති වෙන්නේ කොයි වේවද? මෝහ මූල සිත්. මෝහ මූල සිත් සයිනස්. හොඳයි. තිනය, මිද්දය දෙක සසංකාරික සිත් පහේ තමයි යෙදෙන්නේ. එතකොට ඒ සමහර අවස්ථාවල විචිකිච්ඡාව යෙදෙන්නේ හිත් කීයකද? මෝහ මූල සිතේ. සිත් මොහ දෙකක මූල විචිකිච්ඡා සම්පයුක්ත හිතේ විතරයි. එක හිතක විතරයි. විතරයි. එක විතරයි. එක හිතක විතරයි. එතකොට දැන් ඔය ඇත්තෝ ආත්මේ මම කියලා කතා කරමින් හිතමින් හිටියාට මේව ඇවිල්ලා විවිධ හේතුන්ගෙන් හටගන්න විවිධාකාර ධර්ම ගොඩවල්නේ. රූපයත් ඒ වගේ රූප 28 අපි ඉස්සරහදී ඉගෙන ගන්නකොට ඔබට කර්මයෙන් හටගන්න රූප, උණුසුමෙන් හටගන්න රූප, ආහාර වලින් හටගන්න රූප, සිතින් හටගන්න රූප, ඒ වගේ රූප කලාපය එක එක අරගෙන රූප නවකේ, දසකේ, ඒකාදසකේ, ද්වාදසකේ, තේරසකේ මේ විදිහට වෙන වෙනම ඔය ඇත්තන්ට රූප කොට ගැන අවබෝධය ලැබෙනවා. දැන් අපි සිත් ගැන අවබෝධය ලබා ගත්තා. භූමි ඔක්කොම 31ක් තියෙනවා. ඒ භූමි 31 අරූපී භූමි කීයක් තියෙනවද? 20යි සම්. 20යි. sorry හතරයි. අරූපී භූමි 4ක් තියෙනවා. 4යි. එතකොට කියන්න බලන්න රූපාවචර භූමි, රූපාවචර 16යි. භූමි 16යි. 16යි. කාමාවචර භූමි, කාම 11යි. 11යි. ඔය භූමි වලින් අහේතුක උපේක්ඛා සහගත
සන්තීරණ අකුසල විපාක හිතින් උපදින්නේ කොහිද? කාම සතර දුගතිය. නිරයේ සතර අපායේ කාම භූමිය සම්මත. කාම භූමියේ කාම දුගතිය. දුගතිය දුගති මොනවද මේ දුගති? දුගති කීයක් තියනවද? හතරයි. හතරයි. මොනවද මේ දුගති හතර? නිරය නිරය ප්‍රේත අසුර තිරිසන් තිරය තිරිසන් ප්‍රේත. නේද? ඔව් මෙතන ඉන්නවන් දැන් ගොඩක් ඉන්නවනේ පිරිස. මේ ඉන්න මේ විශාල කණ්ඩායමේ කාගේ හරි කෙනෙක්ගේ මානාසන්න වෙලාවේ හිත අකුසල් හිත් වලින් පිළ හිත නරක වෙලා මොනම හෝ කාරණාවකට හිත නරක වෙලා ඒ කෙනාට ලෝභේ මුල් කරගත් ඉන්න දූ දරුවෝ දාලා යන්න අකමැත්තක් එක්ක ඊගෙනම තියෙන ඇලීම තමන්ගේ ස්වාමියා ගැන නැත්තම් පුතේ දුවෙක් ගැන ඇලීමත් එක්ක ඒ කෙනා ඒ ඇලීම මුල් කරගත් ලෝභයේ මුල් කරගත් සිත් ස්වභාවයක් ඇතුව එයාගේ මානාසන චිත්ත වීතිය ඇති වුණොත් ඒ කෙනා උපදින්න පුළුවන් වෙන්නේ නරක තීසම් ප්‍රේතාසුර මනුස්ස චාතුරු මහරජිකාදී සදිව්‍ය ලෝක ඒ වගේම බ්‍රහ්ම ලෝක අරූපී බ්‍රහ්ම ලෝක වලින් කෝකෙද? ප්‍රේත ලෝකේ. ප්‍රේත ලෝක. ප්‍රේත ප්‍රේතම වෙයිද? සතර අපායේ සතර අපාය. සතර අපායේ යම්කිසි භූමියක වෙන්න පුළුවන්. ප්‍රේතම කියන්න එපා. ඒක සිද්ධ වෙන ආකාරයක් තියෙනවා. එතකොට කෙනෙක්ගේ හිතක් බලවත් කිරීම හෝ දුර්වල කිරීම පසුපස තියෙන කාරණාව මොකද්ද? යෙදෙන චෛතසිකයන්. යෙදෙන චෛතසික. ඒ යෙදෙන චෛතසික අතරත් මොන චෛතසිකද වඩා බලවත් යෙදෙන්නේ? මොන චෛතසික අනුවද වඩා කවුන තීරණය වෙන්නේ? කුසල චෛතසික දහම්. කුසල චෛතසික. හොන්දට කල්පනා කරලා උත්තර දෙන්න. කෙනෙක් අහේතුක දුගති හෝ අහේතුක සුගති හෝ දිහේතුක හෝ තිහේතුක තත්ත්වයට පත් කරන ප්‍රධානතම කාරණා මොනවද කියලා අහන්නේ. අකුසල මූලය. කුසල හේතු යෙදෙන ආකාරය. ඔව්. ඒ කියන්නේ මම මේ අහන්නේ හේතු ගැන අහන්නේ. ඒ කියන්නේ හේතු ගැන අහන්නේ. ඒ කියන්නේ දැන් චෛතසික ධර්ම අතරේ බලවත්ම චෛතසික ධර්ම විදිහටනේ අහන්නේ. ඒ අලෝභ කියන්නේ අද්වේෂ අමෝහ කියන. අලෝභ අදෝස අමෝහ හෝ ද්වේෂ ලෝභ දේශ ලෝභ දේශ දේශ මොහ. මෝහ. ඒ කියන්නේ හේතු කියන වචනයෙන් හඳුන්වන හේතු චෛතසික 6. ඒ කියන්නේ අලෝභ අදෝස අමෝහ හෝ මේ ලෝභ දේශ මොහ හෝ කියන හේතු යෙදෙන විදිය අනුව තමයි ඒකේ අහේතුක දුගති සුගති ආදී ඒ බලවත්කම් දුර්වලකම් තීරණය වෙන්නේ. ඒ හේතු යෙදෙන චෛතසික වල හේතු යෙදෙන සිත්වල අනිකුත් චෛතසික ධර්මත් යෙදෙන ආකාරය අනුව තමයි ඒකේ විපාක ස්වභාවය ආදී තීරණය වෙන්නේ. හොඳයි පින්වත්නි, එතකොට අද අපි ඉගෙන ගන්නේ පාඩම් පෙළ ගන්න ඔබට ඉවල ඇති පින්වත්නි සෝබන චෛතසික. ඉතින් සෝබන චෛතසික නැත්නම් සෝබන රාශියේ චෛතසික 25ක් තියෙනවා. ඒ 25න් 19ක්ම සෝබන සාධාරණ චෛතසික. ඒ කියන්නේ ඔය ඇත්තෝ අර අහේතුක සිත් 18ත් අකුසල සිත් 12ත් කියන සිත් 30 ඇරුණාම ඉතිරි සිත් 59 අනිවාර්යෙන් හැම හිතකම යෙදෙන චෛතසික 19 ගැන තමයි මේ ඉගෙන ගන්නෙ. මේ සිත් 19 මේ චෛතසික 19 මේ අනිත් හැම සිතකම යෙදෙනවා. ඒ කියන්නේ අසෝබන සිත් නොවන සෝබන සිත්වල. අපි දැන් කටට හුරු කරගමු. හොඳයි. එක සද්ධා සති හිරි ඔත්තප්ප අලෝභ අදෝස තත මජ්ජත්තතා කාය පස්සද්දි චිත්ත පස්සද්දි කාය ලහුතා චිත්ත ලහුතා කාය මුදුතා චිත්ත මුදුතා කාය කම්මඤ්ඤතා චිත්ත කම්මඤ්ඤතා කාය පාගුඤ්ඤතා චිත්ත පාගුඤ්ඤතා කායුච්චුකතා චිත්තුච්චුකතා. සද්ධා සති හිරි උත්තප්ප අලෝභ අදෝස තත්ත මජ්ජත්තතා කාය පස්සද්දි චිත්ත පස්සද්දි කාය ලහුතා චිත්ත ලහුතා කාය මුදුතා
චිත්ත මුදුතා, කාය කම්මඤ්ඤතා, චිත්ත කම්මඤ්ඤතා, කාය පාගුඤ්ඤතා, චිත්ත පාගුඤ්ඤතා, කායුච්චුකතා, චිත්තුච්චුකතා. චිත්තුච්චකතා. හොඳයි. දැන් හරියට උච්චාරණය කළ කියන්නේ එක මොකද්ද? එක ශ්‍රද්ධා සද්දා. එක සති. තුන හිරි. හතර ඔත්ත අප්ප. පහ අලෝභ. හය දෝෂ. හත සතර පතර මජ්ජත මජ්ජත්තතා. අට කාය කාය පස්සද්දි පස්සද්දි. නවය චිත්ත චිත්ත පස්සද්දි. පස්සද්දි දහය කාය කාය ලහුතා ලහුතා. 11 චිත්ත චිත්ත ලහුතා ලහුතා. 12 කාය කාය මුදුතා මුදිතා. 13 චිත්ත කාය මුදිතා. මුදුතා 14 කාය කාය කම්මඤ්ඤතා. 15 චිත්ත චිත්ත කම්මඤ්ඤතා කම්මඤ්ඤතා. 16 කාය කාය පාගුඤ්ඤතා පාගුඤ්ඤතා. 17 චිත්ත පාගුඤ්ඤතා. පාගුඤ්ඤතා 18 කාය යුජ්ජුගතා කායුච්චකතා. 19 චිත්තුච්චුගතා චුච්චකතා. චිත්තුජ්ජු කතා. චිත්තුච්චකතා. හොඳයි. එතකොට පින්වත්නි මේ චෛතසික 19 සෝබන සාධාන චෛතසික කියලා තමයි අපි හඳුනා ගන්න ඕන. ඒ කියන්නේ සිත් 59කම යෙදෙනවා. සෝබන සිත් තියෙනවා 59ක්. ධාන විදිහට ගත්තාම ලෝකෝත්තර හිත් 40ක් වෙනවානේ. එතකොට සෝබන සිත් හම්බ වෙනවා පින්වත්නි ඔය ඇත්තන්ට අර සිත් වලින් 91ක හම්බ වෙනවා. ඒ කියන්නේ ඔය ඇත්තන්ට මේ සිත් සියල්ලම 89ක් තියෙනවා. 89න් 30ක් අයින් කළාම 50ක් යෙදෙනවා. 30ක් අයින් කළාම 59ක යෙදෙනවා සෝබන් චෛතසික. එතකොට ඒකට 40ක් විදිහට ආවහම පින්වත්නි අර මේ ලෝකෝත්තර සිත් 8 විදිහට ගත්තොත් 8ත් එකතු කරලා ගන්න ඕන. 8 විදිහට ගන්නේ නැතුවයි අපි ගණන් ගන්න ඕන 40. ඒ 40 විදිහට ගත්තාම ඔය ඇත්තන්ට මේ කියන සංඛ්‍යාව හම්බ වෙනවා. එතකොට පින්වත්නි සෝබන සිත් එකට යෙදෙන හින්දා මේ චෛතසික 19 සෝබන සාධාරණ චෛතසික විදිහට තමයි හඳුන්වන්නේ. පළවෙනි එක සද්ධාව. සද්ධාතීති සද්දා. අපේ අටසාරණී අටුවාවේ එහෙමයි හඳුන්වන්නේ. සද්ධාතීති සද්දා. විශ්වාසය අදහන ස්වභාවය තුනුරුවන් වගේම කර්මඵල ආදී පිළිගන්නා ස්වභාවය හඳුන්වන්නේ සද්ධාව කියලා. විශ්වාසය අදහන ස්වභාවය තුනුරුවන් වගේම කර්මඵල ආදී පිළිගන්නා ස්වභාවය හඳුන්වන්නේ සද්ධාව කියලා. පැහැදීම කියලා කියන්නේ සද්ධාවට නම. තුනුරුවන් වගේම කර්මඵලයන් විශ්වාස කිරීමෙන් අදහන ස්වභාවය හඳුන්වන්නේ සද්ධාව කියලා. එතකොට බෝධිපාශික ධර්ම 37ක් තියෙනවානේ. මාර්ගඵල ලැබෙන මොහොතේ මාර්ග හිතේ 37 ඉතින් දෙපාය. බෝධිපාශික ධර්ම 37ේදී සද්ධින්ද්‍රිය කියලා. ඒ වගේම සද්ධා බලය කියලා. මේ විදියට හඳුන්වන්නේ මෙන්න මේ සද්ධා චෛතසිකය. එතකොට මේ සද්ධාව කුසල් කරනකොට මහ බලයක් වෙනවා. ඒක කුසල් ගන්නා ස්වභාවයෙන් අතක් වගේ තමයි කියන්නේ. කුසල් ගන්න හරියට අතක් වගේ සද්ධාව. හැම සම්පතක්ම ලබා දීම විදිහට සද්ධාව ධනෙකුත් වෙන හැම සම්පතක්ම ලබා දෙනවා. හැම කුසලයකට මුල් වන හින්දා සද්ධාව බීජයකුත් වෙනවා. ඒ හින්දායි මේ සෝබන චෛතසික වලදී මුලින්ම සද්ධාව ගන්නෙ. සද්ධාව කොටස් 6කට යෙදෙනවා. කොටස් 6ක් වෙනවා. අපි නම් වශයෙන් විතරක් ඔය ඇත්තන්ට අද හඳුන්වලා දෙන්නේ. සම්පසාදන ලක්ෂණ සද්ධාව. සම්පක්ඛන්දන ලක්ෂණ සද්ධාව. සද්ධාන සද්ධාව.
උත්තප්ප ලක්ෂණ සද්ධාව, ආගම සද්ධාව, අධිගම සද්ධාව කියලා. එතකොට සම්පසාදන ලක්ෂණ සද්ධාව, සම්පක්ඛන්දන ලක්ෂණ සද්ධාව, සද්ධාන සද්ධාව, උත්තප්ප ලක්ෂණ සද්ධාව, ආගම සද්ධාව, අධිගම සද්ධාව කියලා. සද්ධාව මෙන්න මේ විදිහට සද්ධාව හැම කුසල් සිතකම යෙදෙන්න ඕන. ඒ කුසල් සිත් වලදී මේ සද්ධාව කුසල් කරනකොට හැම එකකම බලයක් වෙනවා. සද්ධාව බලයක්. ඒ වගේම කුසල් ගන්න පැත්තෙන් ඒක හරියට අතක් වෙනවා. විශ්වාස කරන ස්වභාවයේ, අදහන ස්වභාවයේ, තුනුරුවන් හා කර්මඵල ආදී පිළිගන්නා ස්වභාවයේ වෙන මේ සද්ධාව කුසල් වලදී කුසල් ගන්න විදිහට ඒක අතක් වගේ. හැම සම්පතක්ම ලබා දීම විදිහට ඒක ධනයක් වගේ. හැම කුසලයකට මුල් වෙන හින්දා ඒක බීජයක් වගේ. මෙන්න මේ විදිහට සද්ධාව තේරුම් ගන්න ඕන. එතකොට සිත්වලදී අටමහා කුසල් සිත්වල සද්ධාව යෙදෙනවා. අටමහා කුසල විපාක සිත්වල සද්ධාව යෙදෙනවා. ඒ වගේම අටමහා ක්‍රියා සිත්වල සද්ධාව යෙදෙනවා. රූපාවචර සිත් 15 සද්ධාව යෙදෙනවා. අරූපාවචර සිත් 15 රූපාවචර සිත් 15 වගේම අරූපාවචර සිත් 4 සද්ධාව යෙදෙනවා. ලෝකෝත්තර සිත් 40ෙම සද්ධාව යෙදෙනවා. මේ විදිහට සියලුම සෝබන සිත්වල සද්ධාව යෙදෙනවා. ඊළඟට දෙවෙනි එක තමයි සතිය. සති කිව්වම සරණං සති. සරණං සති කියලා කියන්නේ සිහි කිරීම තමයි සතිය වෙන්නේ. ඒ කියන්නේ බුද්ධ රත්නයේ, ධර්ම රත්නයේ, සංඝ රත්නයේ කියන තුනුරුවන් වගේම කර්මඵල ආදී අරමුණු කරලා එකට යෙදෙන ධර්මයන් සිහි කරවන ස්වභාවයේ සතිය වෙනවා. මේ සතිය කියන චෛතසිකයේ ලක්ෂණය තමයි අකුසල් නැති කරලා හිතට කුසල් සිහි කරලා දෙන ස්වභාවය. සතිය ඕනමයි. සතිය කියන ධර්මයේ ස්වභාවය තමයි අකුසල් නැති කරලා හිතට කුසල් සිහි කරලා දෙන ස්වභාවය. සතර සතිපට්ඨානේ, සතීන්ද්‍රිය, සති බලය, සති සම්බොච්චංගේ, සම්මා සතිය කියලා මේ විදිහට හඳුන්වන්නේ මේ සති චෛතසිකය. සති සම්පජාන්නව ඉන්න කියලා කියන්නේ සතියෙන් කටයුතු කරන්න කියලා කියන්නේ සතියෙන් ඉන්න කියලා කියන්නේ මෙන්න මේ කියන බුද්ධ ධම්ම සංඝ කියන තුනුරුවන් කර්මඵල ආදී ඒ කුසල ධර්ම වගේම ඒ සතිචෛතසිකය නිසා අකුසල ස්වභාවය දුරු කරලා දාලා හිතට කුසල් සිහිපත් කරවලා දෙන ලක්ෂණයක් තියෙනවා, දෙන ගතියක් තියෙනවා. එතකොට හිතේ ස්වභාවයේ අකුසල පක්ෂේ ගමන් කිරීම මේ හිතේ හැටි හිමයි. ඔය ඇත්තන්ගේ හිතේ හැටි වෙන්නේ නිතරම අකුසල පැත්තෙම ඇදී යන එක. හැබැයි මේ චෛතසිකයෙන් සත්වයාගේ හිත අකුසල පස්සේ ගමන් කරන්න දෙන්නේ නැතුව කුසල පැත්තේ පිහිටුවනවා. සතියෙහිඳ අකුසල පැත්තේ ගමන් කරන හිත ඒකට යන්න දෙන්නේ නැතුව කුසල පැත්තේ පිහිටවනවා. සතර සතිපට්ඨානයේ සතිඉන්ද්‍රිය, සති බල, සති සම්බොජ්ජංග, සම්මා සති විදිහට මේ සතිය තේරුම් ගන්න ඕන. දෙවෙනි එක එතකොට සතිය, සරණං සතිය. දැන් තුන්වෙනි ධර්මය. තුන්වෙනි ධර්මය හිරිය. අපි දැන් අතින්දී අහිරික කියලා කතා කළානේ අකුසල් වලදී. හැම අකුසල් හිතකම අහිරිකේ දෙන්න ඕන. එතකොට මෙතනදී කුසල් සිත්වල අනිවාර්යයෙන්ම හිරිය යෙදෙන්න ඕන. හිරිය කියන්නේ හිරියතීති කාය දුච්චරිතාදීහි jigucchati හිරි. හිරියතීති කාය දුච්චරිතාදීහි jigucchati හිරි. ඒ කිව්වේ කාය දුස්චරිතාදී දේවල් පිළිකුල් කරන ස්වභාවයේ හිරිය වෙනවා. කාය දුස්චරිත, වචී දුස්චරිත, මනෝ දුස්චරිත
මේ හැම විදිහකම වැරදි දේවල් වැරදි වැඩ පිළිකුල් කරන ස්වභාවයක් තියෙනවා. හිතේ ඒ වැරදි වැඩ පිළිකුල් කරන ගතියක් තියෙනවා. ඒ ගතිය තමයි හිරිය වෙන්නේ. මේකේ ලක්ෂණය පාප කර්ම කරන්න ලැජ්ජාකමක් ඇති වෙනවා. පාප කර්මයේ පිළිකුල් කරනවා. පව්කම් කරන්න ලැජ්ජාවන ස්වභාවයේ හිරිය වෙනවා. හිරි චෛතසිකයේ ඇති වෙන්න කවුණු 8ක් බලපානවා. ජාතිය. ජාතියේ හින්දත් හිරිය ඇති වෙනවා. වයස නිසාත් හිරිය ඇති වෙනවා. සූරභාවයේ හින්දා බහුසච්චේ ජාති මහත්ය, සත්තු මහත්ය, දායච්ච මහත්ය, සබ්‍රහ්මචාරී මහත්ය කියන මේ කවුණු 8 හින්දා හිරිය ඇති වෙනවා. ඒ කියන්නේ තමන් උප්පත්ති ලැබලා ඉන සිංහල ජාතිය වගේ ජාති වගේම ආර්ය භූමියට ඇතුළත් වෙන ගමන් මගේ ඉන්න මේ ආර්ය ශ්‍රාවකයෙක් විදිහට එමෙ හිතනකොට පව්කම් කරන්න ලැජ්ජාවක් ඇති වෙන. අනේ මම බෞද්ධයෙක් නේ කියලා. බෞද්ධයත් සතුන් මරන්නේ නැහැ. බෞද්ධයත් සොරකම් කරන්නේ නැහැ. බෞද්ධයත් කාමී වාර්තව හැසිරෙන. මම මේ කියන්නේ මේ බෞද්ධ මේ නමින් ඉන්න හොරුන්ට නෙමෙයි. ඒ කියන්නේ පින්වත්නි විස්සුවක් හෝ විස්සුනියක් කියලා හඳුන්වන්න බෑ. විස්සු විස්සුනී ඒ සීලාදී ගුණ ධර්ම නැත්නම් අම්මා කියලා තාත්තා කියලා හඳුන්වන්න බෑ. මව්පිය බ්‍රහ්ම ගුණාදී ධර්ම ඒ අය තුල පිහිටලා නැත්නම්. ඒ වගේම පින්වත්නි උපාසකයෙක් උපාසිකාවක් හඳුන්වන්න බෑ. ඒ අය තුල ඒ ගුණ ධර්මයෝ පිහිටලා නැත්නම්. මෙතනදී ජාතියේ හින්දා ඒ ඇත්තන්ට පාප ධර්මකන් ලැජ්ජාවක් ඇතිවෙන. මේ අපි අපේ අය මෙහෙම කරන්නේ, අපේ පිරිස මෙහෙම කරන්නේ, මේ කල්යාණ මිත්‍ර බෞද්ධ පිරිස, මේ සිංහල ජාතියේ පිරිස මේවා කරන්නේ නැහැ. ඒ හින්දා වයස නිසා මම දැන් වැඩිහිටියෙක්, මට දැන් තේරෙනවා. ඒ වගේම තමන්ගේ දස්සකම්, බොහෝ සිල්ප දන්නාකම, ඒ වගේම තමන්ගේ උසස් ස්වභාවය, ඒව ජාතියේ උසස් ස්වභාවය, ශාස්ත්‍රඥ වහන්සේගේ උසස් ස්වභාවය, ඒ වගේම දායක ආදී පිරිස් ස්වභාවය, තමන්ගේ වස්තු සම්පත්, එකට ඉන්න පින්වත් ස්වාමින් වහන්සේලා සහ ගිහි පිරිස, ඒ සබ්‍රහ්මචාරී පිරිස, මෙන්න මේ වගේ කවුණු කල්පනා කරලා අපිට මේක ගැලපෙන්නේ නේද? මේ විදියට හිතලා පාප කර්ම ලැජ්ජා කරන, පාප කර්ම පව්කම් කරන්න ලැජ්ජා කරනවා, ඒක පිළිකුල් කරනවා, ඒක බැහැර කරනවා. ඊළඟට 4 වෙනි එක උත්තප්පේ. උත්තප්පේ කියන්නේ උත්තප්ප තීති උත්තප්පං. පවට බය වෙන ස්වභාවයේ උත්තප්පේ වෙනවා. හැම පාප කර්මයක්ම පින්වත්නි කරන්නට බය වෙන ගතියක් හිතේ තියෙනවා. ඒක හඳුන්වන්නේ උත්තප්පේ කියලා. ඕකට විරුද්ධ එක තමයි අනුත්තප්පේ වෙන්නේ. අර හිරියට විරුද්ධ එක අහිරිකේ වගේ මේ උත්තප්පේට විරුද්ධ ධර්මයේ තමයි අනුත්තප්පේ. පාප කර්ම කියනකොටම බය ගැනීමක් වගේ තැති ගැනීමක් හිතේ ඇතිවන ස්වභාවයක් තියෙනවා. උත්තප්පේ ඇති වෙන්නේ බාහිර පිටස්තර ධර්ම අරමුණු කරගෙන. අත්තානුවාද බය විදිහට තමන් සම්බන්ධවම ඇති වෙනවා බයක්. තමන්ට දොස් කියනවා හිතේ මම මේ වගේ අකුසලයක් කරනවා නේද, මේක කරන්න සුදුසු නෑ, මේක නොවිය යුත්තක් කියලා. අනුන් දොස් කියයි කියලා බයක් ඇති වෙන්න ඕන. දඬුවමක් ඇති වෙයි කියලාත් බයක් ඇති වෙන්න ඕන. රජයෙන් දඬුවම් දෙයි නේද කියලා මේ පව් වැඩ කරන්න බය වෙනවා. මේක කළොත් මේකේ විපාකේ වෙන්නේ මේ සතාගේ අත කැඩුවොත් මගේ අත් කැඩේවි, ආත්ම භාව ගණන් කරන්න බැරි තරම් කාලයක්. අනුන්ගේ දෙයක් හොරකම් කළොත් මට ධනෙ උපයා ගන්න බැරි විදියට තියෙන දේවලුත් අහිමි වෙමින් වේවි, හිතා ගන්න බැරි සංසාර දීර්ඝ කාලයක්. කාමේ වාදවා හැසිරුණොත් අන්සතු කාන්තාවන් පිරිමින් වැරදි විදියට පරිහරණය කළොත් මට යන තැන කොතන ඉපදුණත්, මනුස්ස දිව්‍ය කොහි සැරිසරන්න සිද්ධ වුණා, කුසලින්ද යහපත් තැනකට ආවත් ඒ තැන්වලදී වුණත් සතුරු බහුල වේවි. කොච්චර උත්සාහ කළත් මිතුරු හදාගන්න බැරි වේවි, සතුරුකම් වැඩි වේවි. මානින් මැත්තේ අපාගත වේවි, දුක්ගති බය එහෙම.
ඒ කියන්නේ මිය ගියාට පස්සේ මම මේ අකුසලයේ හින්දා අපාගත වෙනවා නේද මේ විදියට තැති ගැනීමක් පව්කම් කරන්නට බයවන ස්වභාවයක් ඇති වෙනවා. ඒක හඳුන්වන්නේ ඔත්තප්පේ කියලා. දැන් භාවීති කුසලී ධම්මේ ආසීවති වඩ්ඩේති ඒතායාති භාවනා කියලානේ භාවනා හඳුන්වන්නේ. කුසල ධර්මයන් වැඩිම භාවනාව වෙනවා. එතකොට මේ වගේ යහපත් ධර්මයෝ නිතරම ඇතිවන විදියට චිත්තසංතතිය පුරුදු පුහුණු වෙනවා. ඔය ඇත්තෝ භාවනාදී කටයුතු කරනකොට. එතකොට හැම කුසාසිතකම යෙත්න මේ ධර්ම පුරුදු පුහුණු වෙලා වැඩෙනකොට ඔය ඇත්තෝ අතින් අකුසල් සිත් ඇති වෙන්නේ නැතුව කුසලයේම වැඩෙනව මුළු ජීවිතේම පින්කමක් වෙනවා. එතකොට උත්තාප්පේ ඇති වෙන්නේ බාහිර ධර්මයන් මුල් කරගෙන. ඊළඟ එක පින්වත්නි අලෝභය. අලෝභය කියන්නේ දැන් මේ චෛතසික එකින් එක හරියටම හඳුනා ගන්න. සමහර අය මේ චෛතසික වලට වෙන වෙන අදහස් තමයි දීලා තියෙන්නේ. ඒක හරියටම තේරුම් ගන්න. පස්වෙනි චෛතසිකයේ අලෝභය. න ලුබ්බතිති අලෝභෝ. න ලුබ්බතිති අලෝභෝ අරමුණේ නොඇලෙන ස්වභාවය ඒක හදාගන්නේ වාක්‍ය ලුබ්බතිති නෙමෙයි ලුබ්බතිති. න ලුබ්බතිති අලෝභෝ පින්වත්නි අරමුණේ නොඇලෙන ස්වභාවය. ලෝභයට විරුද්ධ ස්වභාවය තමයි අලෝභය වෙන්නේ. සියලුම කෙලෙස් නැසූ රහතන් වහන්සේලා කුලේ ගැන ඇලෙන්නේ නැතුව පිණ්ඩපාතේ වැඩම කරනවා වගේ තමයි අලෝභය ඇති වුනහම. අලෝභය ඇති වුනහම ඒ අරමුණේ ඇලෙන්නේ නැති ස්වභාවයක් වෙනවා. අරමුණේ ඇලෙන්නේ නැහැ මේ අලෝභයෙන් හින්දා. හරියට ඒක නෙළුම් කොළයකට වැටෙන වතුර බිඳක් කොළයේ ඇලෙන්නේ නැතුව වැටෙනවා වගේ හිතත් එක්ක මේ චෛතසිකේ එකට යෙත්නහම අරමුණේ ඇලීමක් වෙන්නේ නැහැ. අලෝභ චෛතසිකය කුසල මූලයකුත් වෙනවා. අකුසල මූල විදිහට තියෙන ලෝභය. අනිත් අකුසල චෛතසික මේ දෝෂ මෝහ අකුසල මූල වෙන්නේ. කුසල මූල විදියට අලෝභය, අදෝසය, අමෝහය. ඉතින් අපි මේ කතා කරන්නේ දැන් අදෝසයේ අලෝභයේ සම්බන්ධ. න ලුබ්බතිති අලෝභෝ ඒ කියන්නේ අරමුණෙහි නොඇලෙන ස්වභාවයේ ලෝභයට විරුද්ධ ස්වභාවය තමයි අලෝභය වෙන්නේ. ඊළඟට අදෝසය. අදෝසයත් කුසල මූලයක්. දෝෂ පටිපක්කෝ අදෝසෝ. දෝෂ පටිපක්කෝ අදෝසෝ. දේශයට විරුද්ධ ස්වභාවය තමයි අදෝසය කියලා කියන්නේ. දේශයට තරහවට පටිගයට විරුද්ධ ස්වභාවය. එතකොට අදෝසය කියලා කියන්නේ මෛත්‍රියට තවත් නමක්. අදෝසය කියන්නේ දේශයට විරුද්ධ ස්වභාවය. ඒ කියන්නේ මෛත්‍රියට නමක්. මේ අදෝසයේ ස්වභාවය තමයි චිත්ත චෛතසිකයන් සමමට්ටමක අරමුණේ යොදවාලනවා. අදෝසය කුසල මූලයකුත් වෙනවා. අලෝභය අදෝසය චෛතසික දෙකෙන් අලෝභය මසුරු බවට අදෝසය දුස්සීල බවට විරුද්ධ වෙනවා. අලෝභය විරුද්ධ වෙන්නේ මසුරුකමට. අදෝසය විරුද්ධ වෙන්නේ දුස්සීල බවට. ඒ වගේම අලෝභය දානාදී කටයුතු කරන්න හේතුවක්. අදෝසය සීලාදී කටයුතු කරන්න හේතුවක්. දැන් කවුරු හරි කිව්වොත් රහතන් වහන්සේලාට සිල්පද පැනෙන්නේ නැහැ කියලා ඒ වෙනකොට රහතන් වහන්සේලා රකින්න ඕන සියලුම සිල්පද රැකෙනවා. එතකොට රහතන් වහන්සේලා සම්පූර්ණයෙන්ම අදෝසයට සම්පූර්ණයෙන් බරව තියෙන්නේ. ඒ කියන්නේ දුස්සීල බව නැත්තටම නැති කරලා තියෙන්නේ. එතකොට කුසල මේ වැඩපිළිවෙලක්ම අකුසල් සිත් 12 ඇති වෙන්නේම නැහැ රහතන් වහන්සේලාට. එතකොට අලෝභයේ දානයට හේතු වෙනවා, අදෝසයේ සීලයට හේතු වෙනවා. ලෝභයේ වරද වහනවා, අලෝභය වරද විදිහටම දකිනවා. ලෝභයේ ස්වභාවය තමයි වරද වහන්න බලනවා. තමන්ගේ තියෙන වැරදි ස්වභාවය වහ ගන්න බලනවා. අලෝභය වරද විදිහටම දකිනවා. දෝෂයේ තියෙන ගුණේ මකනවා. හැබැයි අදෝෂයේ තියෙන ගුණේ ඒ විදිහටම දකිනවා.
මේ චෛතසික ටික ඔය විදිහටම දැනගන්න ඊට පස්සේ තමන්ගේ ජීවිතේ හරියට හසුරුවා ගන්න. එහෙම හසුරුවා ගන්න නැතුව අකුසල් සිත් ඇතිව ඔය ඇත්ත වැඩ කළොත් බලාපොරොත්තු වෙන්නේ ඉවරයක් නැති කරදර ගොඩක් අනාගතේ නිවන් දකින්නකම්. එතකොට අලෝභයෙන් පිය විප්‍රයෝග දුක නැති වෙනවා. පියයන්ගෙන් වෙන්වීමේ දුක මේ නැති වෙලා යනවා අලෝභයෙන්. අදෝසයෙන් අකමැති අයත් එක්ක එක් වෙන්න සිද්ධ වෙන දුක නැති වෙලා යනවා. අප්‍රිය සංපයෝග දුක නැති වෙනවා. අලෝභයෙන් ප්‍රිය විප්‍රයෝග දුක නැති වෙනවා. අදෝසයෙන් අප්‍රිය සංපයෝග දුක නැති වෙනවා. අර අප්‍රිය සංපයෝගෝ දුක්ඛෝ ප්‍රිය විප්‍රයෝගෝ දුක්ඛෝ කියන දෙකට අදාළව. එතකොට අලෝභයෙන් ජාති දුක නැති වෙනවා. අදෝසයෙන් ජරා දුක නැති වෙනවා. අලෝභයෙන් ජාති දුක නැති වෙනවා. අදෝසයෙන් ජරා දුකත් නැති වෙලා යනවා. දෝස පටිපක්කෝ අදෝසෝ ඒ වගේම න ලුබ්බතීති අලෝභෝ. ඒ අලෝභයයි අදෝසයයි ගැන ඉගෙන ගත්තේ. ඊට පස්සේ හත්වෙනි චෛතසිකය తත්‍ර මච්ඡත්තතා. දැන් ඔය ඇත්තෝ හරියට උපේක්ඛා කියන එකත් එක්ක අපිටත් හරියට වද දෙනවනේ. මොකද උපේක්ඛා කියන වේදනාව කියනකොට ඒකයි සාමාන්‍ය ජීවිතයේ උපේක්ෂාව කියන එකයි කිව්වහම තේරුම් ගන්න එහෙම නැහැ. හැබැයි මෙතෙන්දී ඕක හරියටම දැන් තේරුම් ගන්න වෙනවා. ඔබට පුළුවන්. තත මජ්ජත්තතා. තේසු තේසු ධම්මේසු මජ්ජත්තතා තත මජ්ජත්තතා. තේසු තේසු ධම්මේසු මජ්ජත්තතා තත මජ්ජත්තතා. ඒකෙන් චිත්ත චෛතසික ධර්මයන් ඒ අරමුණෙහි මධ්‍යස්ථ ආකාරයෙන් පවත්වන ස්වභාවය හඳුන්වන්නේ තත්ත්ව මජ්ජත්තතාව කියලා. ඒ කියන්නේ සිතත් හිතේ යෙදෙන චෛතසික ධර්මات ඒ අරමුණු වල මධ්‍යස්ථව පවත්වන ආකාරයක් තියෙනවා. ඒ මධ්‍යස්ථව පවත්වන ආකාරයේ තත්ත්ව මජ්ජත්තතා චෛතසිකේ වෙනවා. උපේක්ෂාව කියලා කියන්නේ මෙන්න මේ තත්ත්ව මජ්ජත්තතා චෛතසිකේට. ඔය ඇත්ත උපේක්ෂාව කියලා කියන්නේ මේ තත්ත්ව මජ්ජත්තතා චෛතසිකේට. එතකොට උපේක්ඛා වේදනාව අරමුණේ රස විඳින ස්වභාවයෙන් මදහත්කම. හැබැයි මෙතන මේ කතා කරන්නේ චෛතසික ධර්ම අතර පින්වත්නි උපේක්ෂාව කියන එක සිතත් හිතේ යෙදෙන චෛතසික ධර්මات ඒ අරමුණේ මදහත්ව පවත්වන ස්වභාවයට නම. එකට බැඳිලා උපදින චිත්ත චෛතසිකයන්ගේ වේගයන් අඩු වැඩි වන්නට දෙන්නේ නැතුව සමව පවත්වන ස්වභාවය තමයි මේ තත්ත්ව මජ්ජත්තතා කියන චෛතසිකයේ ගතිය, චෛතසිකයේ ලක්ෂණය හැටිය වෙන්නේ. ඊළඟට කාය පස්සද්ධි. කායස්ස පස්සම්බනං කාය පස්සද්ධි. කායස්ස පස්සම්බනං කාය පස්සද්ධි. චෛතසිකයන්ගේ සංසිඳුවන ස්වභාවයේ කාය පස්සද්ධිය වෙනවා. මෙතෙන්දී කාය කියලා කියන්නේ චෛතසික වලට නම. දැන් අපිට කාය කියන වචනේ එක එක තැන්වල හම්බ වෙනවා. සබ්බකාය පටිසංවේදී අසසිස්සාමීති පස්සසිස්සාමීති සික්කති කියලා හම්බුනොත් එතෙන්දී එන්න ඕනේ හුස්ම කය කියන එක. එතකොට පින්වත්නි මෙතෙන්දී අපි කාය කියන වචනේ ගන්නේ කෙලින්මම චෛතසික වලට නමක්. චෛතසිකයන්ගේ සංසිඳුවන ස්වභාවයේ කාය පස්සද්ධිය වෙනවා. මෙතෙන්දී කාය කියලා කියන්නේ අපි චෛතසික වලට. ඒ කියන්නේ වේදනා සංඥා චෛතසික දෙකත් ඒ වගේම සංකාර කියලා හඳුන්වන චේතනාවත් එක්ක තියෙන ඉතිරි චෛතසික 49 වන චෛතසික 50මත් මේ 52ම ගත්තාම මේ වේදනා සංඥා සංකාර කියන ස්කන්ධයන්ගේ මේ චෛතසික ධර්ම 52 නැත්තම් මේ නාමස්කන්ධ තුනේ කෙලෙස් පීඩා සංසිඳවන ස්වභාවය තමයි කාය පස්සද්ධිය කියලා කියන්නේ. චෛතසිකයන්ගේ සංසිඳවන ස්වභාවය. ඊට පස්සේ චිත්ත පස්සද්ධිය. චිත්ත පස්සද්ධිය කියලා කිව්වහම චිත්තස්ස පස්සම්බනං චිත්ත පස්සද්ධි. හිතේ කෙලෙස් විදා සංසිඳවන ස්වභාවය තමයි චිත්ත පස්සද්ධිය වෙන්නේ. මේකේ ලක්ෂණය වෙන්නේ හිත විඩාවට පත් කරන
උද්දච්චය ප්‍රධාන ක්ලේශයන් සංසිඳවල දානවා. හිතේ කෙලෙස් විදා සංසිඳවන ස්වභාවය. මේකේ ලක්ෂණය වෙන්නේ හිත විදාටපත් කරන නොසන්සුන්කම ප්‍රධානය කරගත් කෙලෙසයන් සංසිඳවලා දානවා. අපි දැන් 9ක් ඉගෙන ගත්තා. 10 වෙනි එක ඉගෙන ගන්න කලින් දැන් මේ ඉගෙන ගත්ත 9 කොහොමද කියලා මතකයට ගන්න ඕන. හොඳයි පින්වත්නි, මෙතනදී මොකද්ද අපි මේ කතා කරන චෛතසික අතර සද්ධාව කියලා කියන්නේ? සද්ධාව කියන්නේ තුනුරුවන්ගේ තුන්වන් කෙරෙහි ඇති විශ්වාසයෙන් කර්මයේ කර්මඵල අදහීම. ඒ කියන්නේ තුනුරුවන් කෙරෙහි තුනුරුවන් හා කර්මඵල ආදී අදහන ස්වභාවය, පිළිගන්නා ස්වභාවය, විශ්වාස කරන ස්වභාවය තමයි සද්ධාව වෙන්නේ. සද්ධාව තැන් කීපයකම යෙදෙනවා. ඒ තමයි සද්දේන්ද්‍රිය, සද්ධා බල ආදී විදිහට. ඊළඟට සතිය කියන්නේ මොකද්ද? සිහි කිරීම ස්වාමීන් වහන්සේ. සතිය කියන්නේ සරණං සති සිහි කිරීමයි. සිහි කිරීමයි. සද්ධාව කියන එකේ පාලි වචනේ මොකද්ද? සද්ධා. ඒ කියන්නේ මේ පාලි ඒක හඳුන්වන වාක්‍ය. සද්ධාතීති සද්ධා. සද්ධාතීති සද්ධා. සද්ධාතීති සද්ධා. අහපව කියන්නේ සද්ධාතීති සද්ධා. සද්ධාතීති සද්ධා. ඒ කියන්නේ විශ්වාසී ඇදහිම තුනුරුවන් හා කර්මඵල ආදී පිළිගන්නා ස්වභාවය සද්ධා වෙනවා. සතිය කියන්නේ සරණං සති, සිහි කිරීම සතියයි. කියන්න බලන්න. සරණං සති. අහපව සරණං සති. සති. ඒ කියන්නේ සරණං සති, සිහි කිරීම සතියයි. ඒ කියන්නේ තුනුරුවන් වගේම කර්මඵල ආදී අරමුණු කරලා ඒකට යෙත්න ධර්මයන් සිහි කරවන ස්වභාවයේ සතිය වෙනවා. සතර සතිපට්ඨානයේ සතේන්ද්‍රිය සතිබල සති සම්බොජ්ජංගේ සම්මා සතිය විදිහට ඒක සඳහන්. ඊට පස්සේ හිරිය හඳුන්වන පාලි පාඨය මොකද්ද? හිරියති කාය දුස්චරිතාදී අගුච්ඡති හිරි. හරියට උච්චාරණය කරන්න. හිරියතිති කාය දුච්චරිතාදීහි jigucchati හිරි. ඒක jigucchati. හිරියතිති කාය දුච්චරිතාදීහි jigucchati හිරි. ඒ කියන්නේ කාය දුස්චරිත ආදී, කාය වචී මනෝ දුස්චරිත ආදී පිළිකුල් කරන ස්වභාවය තමයි හිරිය කියලා කියන්නේ. හිතේ ඒක පිළිකුල් කරන ස්වභාවයක් ඇති වෙනවා. ඊට පස්සේ උත්තප්පය. උත්තප්පය කියන එකට පාලි පාඨය මොකද්ද? උත්තප්පතීති උත්තප්පං. අහපව කියන්නේ උත්තපතීති නෙමෙයි. උත්තප්පතීති. උත්තප්පතීති උත්තප්පං. ඒ කියන්නේ පවට බය වෙන ස්වභාවය තමයි උත්තප්පය කියලා කියන්නේ. ඊට පස්සේ අලෝභය. අලෝභය කියන්නේ පාලි පාඨයේ ලුබ්බතීති අලෝභෝ. අලෝභය කියන්නේ මොකද්ද? අරමුණේ නොඇලෙන ස්වභාවය. ඇලුම් නොකරන ස්වභාවය. අරමුණේ නොඇලෙන අර මේ ස්වභාවයේ ලෝභයට විරුද්ධ ස්වභාවය. ඊට පස්සේ අදෝසය. අදෝසය කියන එකේ පාලි පාඨය දෝසපටිපක්ඛෝ අදෝසෝ. ඒ කියන්නේ ද්වේෂයට විරුද්ධ ස්වභාවය. ද්වේෂයට විරුද්ධ ස්වභාවයේ අදෝසය වෙනවා. අදෝසය කියන එක අපි නිතරම සාමාන්‍යයෙන් භාවිතා කරන්නේ කොයි විදිහටද? සාමාන්‍ය වචනේ
මෛත්‍රිය කියලා. ඔය ඇත්ත මෛත්‍රී භාවනා විදියට වඩන්නේ මේ මෛත්‍රිය. අදෝසය තමයි ප්‍රගුණ කරන්නේ පුරුදු කරන්නේ. ඊට පස්සේ తත්‍ර මජ්ජත්තතා. ඒකේ පාලි පාඨය තේසු ධම්මේසු මජ්ජත්තතා ධම්මේසු මජ්ජත්තතා තත්‍ර මජ්ජත්තතා. තේසු ධම්මේසු මජ්ජත්තතා తත්‍ර මජ්ජත්තතා. ඒ කියන්නේ ඒකේ මේ සාමාන්‍ය අදහස මොකද්ද? අරමුණේ මධ්‍යස්ථ ආකාරයෙන් පවත්වන ස්වභාවය. එතකොට මේකට අපි සාමාන්‍ය ජීවිතයේ වැඩි වශයෙන් අපි කියන වචනය මොකද්ද? අපි කතා කරන වචනේ උපේක්ෂාව කියලා. ඊළඟට කාය පස්සද්ධියගේ පාලි පාඨය කායස්ස පස්සම්බනං කාය පස්සද්දී. කායස්ස පස්සම්බනං කාය පස්සද්ධියගේ සාමාන්‍ය තේරුම චෛතසිකයන්ගේ සංසිඳුවන ස්වභාවය. චෛතසිකයන්ගේ සංසිඳීම. චෛතසිකයන්ගේ සංසිඳවන ස්වභාවය. මෙතෙන්දී කාය කියලා අපි හඳුන්වන්නේ චෛතසික වලට වේදනා සංඥා සංකාර කියන මේ නාමස්කන්ධ නැත්නම් චෛතසික ධර්ම වල කෙලෙස් පීඩා සංසිඳවන ස්වභාවය. ඊට පස්සේ චිත්තපස්සද්ධිය. චිත්තපස්සද්ධියේ පාලි පාඨේ චිත්තස්ස පස්සම්බනං චිත්තස්ස පස්සම්බනං චිත්තපස්සද්දී. ඒ කියන්නේ හිතේ කෙලෙස් විදා කෙලෙස් විදා සංසිඳවන ස්වභාවය තමයි චිත්තපස්සද්ධිය කියන්නේ. බේතු ප්‍රශ්නයක් අහලා තියෙනවා. ඒ තමයි ගරු ස්වාමින් වහන්සේ ඔබ වහන්සේ මෙසේ වදාන ලදහ. ඔත්තප්ප අත්තානුවාද බය. ඒක අංගයකි. ස්වාමින් වහන්සේ බය යන්නේ පෙන්වන්නේ අවබෝධයේද? අප බෞද්ධයන්සේ ගතහොත් බීතිය යන්නේ ඉවත් විය යුතු නොවේද? බියවීමට වඩා අවබෝධය නිසා ඇතිවන සංයමය ගැන මෙසේ කියන්නේද? වෙනත් ආගම්වල නම් බීතිය නිසා ඔවුන්ගේ ඇදහිීම පවතී. අවසර තිරුවන් සරණයි කියලා. පින්වත්නි, ඒක මෙන්න මේ විදිහට තේරුම් ගන්න ඕන. දැන් මෙතනදී පවට බියවෙන ස්වභාවයක් නොනැති අයගේ හිතවල ඇති වෙනවා. මොකද දැන් ඔබ මේ අහලා තියෙන බීතිය කියන එකෙන් ඉවත් විය යුතුයි අවබෝධයෙන් කියනකොට පින්වත්නි ඒක තේරුම් ගන්නට ඕන ඔය ක්‍රමයට නෙමෙයි මෙන්න මේ ක්‍රමයට. මොකද මේක හිතේ යෙදෙන චෛතසික ධර්මයක් හින්දා. අත්වාදානුබය. ඒක අත්වාදානුවාදය, ඒ වගේම පරානුවාද බය. පරානුවාදය, දණ්ඩ බය, දුක්ගති බය විදිහට මේ හතර ආකාරයක බය ඇති වෙනවා. ඉතින්දී පවට බය වෙන ස්වභාවයක් තියෙනවා. මේක ඔය පින්වත්නි චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ කරගත් උතුමන්ගේ පැත්තෙන් විතරක් බලන්න ගියොත්, ඒ කියන්නේ ක්‍රියාසිත තියෙන රහතන් වහන්සේලාගේ සහ සෝවාන් සකදාගාමි අනාගාමි අරහත් උතුමන්ගේ පැත්තෙන් විතරක් බලන්න ගියොත් මේ චෛතසික ධර්ම කතාවේදී අන්තයකට යනවා. නෑ, චෛතසික ධර්ම කතාවේදී ඔය ඇත්තෝ අටමහා කුසාසිත ආදී කවුණු ඔක්කොම අරගෙන තමයි ඒක බලන්න ඕන. මොකද අකුසාසිත 12 තියෙනවා. මෙතෙන්දී පින්වත්නි රූපාවචර වේවා අරූපාවචර වේවා ඒ වගේම කාමාවචර වේවා ලෝකෝත්තර නොවන අයගේ ලෞකිකමය මට්ටමේ ඉන්න අයගේ චිත්තසංතති යෙදෙන මේ පවට බය වෙන ස්වභාවයේ උත්ප්‍රේ විදියට ඔය ඇත්ත තේරුම් ගන්න ඕන. මොකද ඒක පවට බය වෙන ස්වභාවයක්. බෞද්ධ වේවා අබෞද්ධ වේවා ඕනම කෙනෙක්ගේ චිත්තසංතතිය තුළ අත්තානුවාද බය ඇති වෙන්න පුළුවන්. පරානුවාද බයත් ඇති වෙන්න පුළුවන්. දණ්ඩ බය, දුක්ගති බය කියන ওই බය ඇති වෙන්න පුළුවන්. බෞද්ධ නොවන අබෞද්ධයින් දඬුවමට බය වෙන්නේ නැද්ද? ඒ නිසා පාප කර්ම දඬුවමට බයෙන් නොකරන අවස්ථා ඕන තරම් තියෙනවා.
එතකොට මේ උත්තාප්පය කිව්වහම උත්තාප්පය හතර ආකාරයක් වෙන එක බාහිර අරමුණු මුල් කරගෙන ඇති වෙන්නේ පවට බය වෙන ස්වභාවය උත්තාප්පය වෙනවා. පාපයේ කෙරෙහි තැති ගැනීම ලක්ෂණ කරලා තියෙන එක අත්තානුවාද පරානුවාද දණ්ඩ කියන තුන වගේම දුක්ගති බයත් එතන තියෙනවා. මම හිතන්නේ පැහැදිලි ඇති. පින්වත්නි ඊළඟට 10 වෙනි එක. පැහැදිලි නේද ඇත්තන්ට? ඔව් දැන් 10 වෙනි එක කාය ලහුතා. කාය ලහුතා. ඒ කියන්නේ කායස්ස ලහුතාවෝ කාය ලහුතා. වේදනා සංඥා සංකාර කියන නාමස්කන්ධ තුනේ සැහැල්ලු බව තමයි කාය ලහුතාව කියලා කියන්නේ. වේදනා සංඥා සංකාර කියලා කියන නාමස්කන්ධ තුන. ඒ කියන්නේ චෛතසික ධර්ම 52ෙම තියෙන සැහැල්ලු බව තමයි කාය ලහුතාව කියන්නේ. 52ට මේ ලහුතා චෛතසිකේ අයිති වෙනවා. එතකොට මේකේ ලක්ෂණය වෙන්නේ නාමස්කන්ධ තුන වහා අරමුණු ගැනීමේ යොදවන ස්වභාවය. මේ යෙදෙන චෛතසිකයෙන් මේ වේදනා සංඥා සංකාර කියන නාමස්කන්ධ තුන මේ සැහැල්ලු කම හින්දා වහා අරමුණු ගැනීමේ යොදවන ගතියකින් යුක්තයි. මේ සැහැල්ලු කමේ ස්වභාවය ඒක වහා අරමුණු ගැනීමේ යොදවන ස්වභාවය තියෙනවා මේ සැහැල්ලු කම. ඊළඟට චිත්ත ලහුතා. චිත්ත ලහුතා කියන්නේ චිත්තස්ස ලහුතාවෝ චිත්ත ලහුතා. හිතේ සැහැල්ලු බව තමයි චිත්ත ලහුතා කියලා කියන්නේ. දැන් මේ ටික කියනකොට ඔය ඇත්තන්ට ඔබේ කුසාසිත ඔබට ඇති වෙන වෙලාවන් වලදී හිතේ ගතිය ගැන තේරෙනවා ඇති. ඔය ඇත්තෝ එක එක පින්කම් කරනවානේ. සමහරුන් දන් දෙනවා, සමහරුන් සිල් රකින්නවා, සමහරුන් විවිධ පින්කම් කර ගන්නවා. එතෙන්දී ඔය ඇත්තන්ට වේදනා සංඥා සංකාරකේ නාමස්කන්ධ තුනේ සැහැල්ලු බවත්, මේ වගේම චිත්ත ලහුතා විදිහට හිතේ සැහැල්ලු බවත් ඔය ඇත්තන්ට ඇතුණු ආකාරය මෙන්න මේ චෛතසිකේ හින්දා කියලා තේරෙන්න ඕන. සිතේ බර බව නැති කරන ස්වභාවය තමයි චිත්ත ලහුතා කියන චෛතසිකේ ලක්ෂණය. චිත්ත ලහුතා කියන චෛතසිකයේ ලක්ෂණය හිතේ බර බව නැති කරන ස්වභාවය, සැහැල්ලු කරන ස්වභාවය. මේ දැනට ඉගෙන ගත්ත චෛතසික 11ම ඔය ඇත්තන්ට සාමාන්‍ය ජීවිතයේ කුසල් එක්ක අත්දකින්න පුළුවන් ඒ තියෙන ස්වභාවය. ඔබට මේ චෛතසිකයෙන් චෛතසික ඉගෙන ගද්දී ඕ මේ ගතිය තියෙනවා කියලා දැනෙන්න ඕන. ඊට පස්සේ කාය මුදුතා 12 වෙනි චෛතසිකය. කායස්ස මුදුභාවෝ කාය මුදුතා. කායස්ස මුදුභාවෝ කාය මුදුතා. වේදනා සංඥා සංකාර කියන නාමස්කන්ධ තුනේ සංසිඳීමේ ස්වභාවය, සංසිඳවන ස්වභාවයක් තියෙනවා. කාය මුදුතාව කියන්නේ ඒකට. ඒ කියන්නේ චෛතසිකයන්ගේ තද ස්වභාවය සංසිඳවන ගතියක් තියෙනවා හිතේ. අරමුණු ගන්නකොට අරමුණු ගැනීමේ නැමෙන්නේ මේ කාය මුදුතාව හින්දා. චෛතසික ධර්මයන්ගේ තද ස්වභාවයේ සංසිඳවන ගති ලක්ෂණේ හිතේ යෙදනවා. මේ කාය මුදුතාව හින්දා අරමුණු ගැනීමේ නැමෙනවා. කාය කියන්නේ අර කලින් කිව්ව වේදනා සංඥා සංකාරකේ නාම කයට. 13 වෙනි චෛතසිකේ චිත්ත මුදුතා. චිත්ත මුදුතා කියලා කියන්නේ චිත්තස්ස මුදුභාවෝ චිත්ත මුදුතා. හිතේ තද ස්වභාවයේ සංසිඳවන්නේ චිත්ත මුදුතාව. සිත්වල තද බව සංසිඳවන මොළොක් බව ඇති කරන ලක්ෂණය තමයි චිත්ත මුදුතාව කියලා කියන්නේ. සිතේ තද ස්වභාවයේ සංසිඳවන්නේ චිත්ත මුදුතාව. ඊට පස්සේ 14 වෙනි චෛතසිකය කාය කම්මඤ්ඤතාව. කායස්ස කම්මඤ්ඤතා කාය කම්මඤ්ඤතා. කායස්ස කම්මඤ්ඤතා කාය කම්මඤ්ඤතා. වේදනා සංඥා සංකාර කියන නාම ධර්මවල කර්මන්නේ භාවී තමයි කාය කම්මඤ්ඤතාවී කියන්නේ. නාමස්කන්ධ තුන ඒ අරමුණු වලට ගන්න පුළුවන් විදිහට සුදුසු තත්ත්වයට පත් කරන ගතියක් තියෙනවා. ඒ කියන්නේ යෝග්‍ය කරන ස්වභාවයක් තියෙනවා. එතකොට ඒ අරමුණු ගැනීමට යෝග්‍ය කරන ස්වභාවය වගේම හිතේදී
වේදනා සංඥා සංකාරවල තියෙන අකර්මණ්‍ය ස්වභාවයේ සංසිඳවනවා මෙන්න මේ කාය කම්මඤ්ඤතා චෛතසිකේ. අකර්මණ්‍යකම සංසිඳවල ඒ අරමුණු ගන්න යෝග්‍ය තත්ත්වයට පත් කරනවා. ඊට පස්සේ චිත්ත කම්මඤ්ඤතා. චිත්තස්ස කම්මඤ්ඤතා චිත්ත කම්මඤ්ඤතා. චිත්තස්ස කම්මඤ්ඤතා චිත්ත කම්මඤ්ඤතා. ඒ කිව්වේ සිතේ කර්මඤ්ඤ ස්වභාවයේ චිත්ත කම්මඤ්ඤතාවයේ වෙන්නේ. සිත ඒ අරමුණු ගන්න යෝග්‍ය තත්ත්වයට සුදුසු තත්ත්වයට පත් කරනවා. හිතේ තියෙන අකර්මණ්‍ය ස්වභාවයේ සංසිඳවලා දානවා හිතේ යෙත්න මේ ගතියෙන්. දැන් අපි කියවනේ හිතක් බලවත් කිරීම හෝ දුර්වල කිරීම කෙරෙන්නේ හිතේ යෙත්න ගති වලින් කියලා. බලන්නකො මේ චෛතසිකයේ බලනකොට හිත බලවත් කරවන ස්වභාවය මේ චෛතසික වලින්. ඊට පස්සේ කාය පාගුඤ්ඤතා. කායස්ස පාගුඤ්ඤතා කාය පාගුඤ්ඤතා. වේදනා සංඥා සංකාර කියන නාමස්කන්ධ තුන. ඒ කියන්නේ නාමකයි. ප්‍රගුණ බව කාය පාගුඤ්ඤතා. මෙතන ප්‍රගුණ බව කිව්වේ ගිලම් බව සංසිඳවන ඒ වගේම සද්ධාව නැතිකම වගේ ඒ අසද්ධාව වගේ පාප ධර්මයන්ට සතුරු බව ලක්ෂණ විදිහට තියෙන අර ගිලම් බව නැති කළා දාන දුර්වලකම නැති කරන ස්වභාවය තමයි මේ කාය පාගුඤ්ඤතා වෙන්නේ. නාම කයේ ගිලම් බව නැති කරනවා. චිත්ත පාගුඤ්ඤතා වෙන්නේ චිත්තස්ස පාගුඤ්ඤතා චිත්ත පාගුඤ්ඤතා. හිතේ ප්‍රගුණ බව චිත්ත පාගුඤ්ඤතාව. ඒ කියන්නේ හිතේ ගිලම් බව නැති කරලා දානවා. සිත අන්තරායකින් මුදවීමේ ලක්ෂණය තමයි මේ චිත්ත පාගුඤ්ඤතාවය කියලා කියන්නේ. ඊට පස්සේ කායස්ස උචුභාවෝ කායුච්චුකතා. ඒ කියන්නේ කායුච්චුකතාව. වේදනා සංඥා සංකාර කියන චෛතසිකයන්ගේ ඒ කියන්නේ නාමස්කන්ධේ නාමකයේ වංකභාවයේ දුරු කරන ලක්ෂණය තමයි මේ කියන කායුච්ච කතාව. වේදනා සංඥා සංකාර කියන චෛතසිකයන්ගේ වංකභාවයේ දුරු කළ දානවා. චිත්තුජ්ජ කතාව කියන්නේ චිත්තස්ස උජුකභාවෝ චිත්තුජ්ජ කතා. සිතේ ඇද නැති බව චිත්තුජ්ජ කතා වෙනවා. හිත සම්බන්ධ වංකභාවයේ දුරු කළ දානවා. මෙන්න මේ විදිහට චෛතසික 19ක් තියෙනවා හැම කුසාසිතකම යෙදෙන. ඒ කියන්නේ සෝබන සිත්වල යෙදෙන. සෝබන සිත් ඔක්කොම තියෙනවා සිත් 89ක මේට ගත්තාම 59ක්. ඒ සිත් 59 පින්වත්නි මෙන්න මේ කිව්ව සෝබන චෛතසික 19 යෙදෙනවා. දැන් ඔබට තේරුම් ගන්න පුළුවන් නේද ඒක කොහොමද වෙන්නේ කියලා. දැන් ඔය ඇත්තෝ අපි අටමහා කුසාසිත වලදී දන් දීම, සිල් රැකීම, මව්පිය උපස්ථාන, අඹසම යුතුයකම්, දූ දරුවන්ගේ කටයුතු රැකියා කරනකොට හැමදේම කුසාසිතක් ඇතුව කරගන්නකොට අපි කියවනේ කරගන්න විදි. අන්න ඒ කටයුතු කරනකොට කොහොමද මෙන්න මේ චෛතසික කටයුතු කරලා තියෙන්නේ. දැන් මේ වෙලාවෙත් ওই චෛතසික ටික මේ පවතින කුසාසිත වලට ඔය ඇත්තන්ගේ సంతානෙ තියෙනවා. ඉතින් ඔහොම චෛතසික ගති කොටකට ඔබ හිතන් ඉන්නාත් මේ මම කියලා ඇත්තටම නැති දෙයක් වරදවා අල්ලගෙන. හොඳයි. එතකොට කියන්න බලන්න 10 වෙනි චෛතසිකේ කාය ලහුතා පාටි පාඨය මොකද්ද? කායස්ස කායස්ස ලහුතාවෝ කාය ලහුතා. කායස්ස ලහුතාවෝ කාය ලහුතා. ඒ කියන්නේ මොකද්ද? වේදනා සංඥා සංකාර චෛතසිකයන්ගේ සැහැල්ලු බව. ඒ කියන්නේ චෛතසිකයන්ගේ නැත්තම් නාමකයේ සැහැල්ලු බව කාය ලහුතා වෙනවා. චිත්ත ලහුතාව කියන්නේ චිත්තස්ස චිත්තස්ස ලහුතාවෝ චිත්ත ලහුතා. අහපව කියන පාලි පාඨයේ ඒ කියන්නේ සිතේ සැහැල්ලු බව. ඊට පස්සේ කාය මුදිතා. කාය මුදිතා කියන්නේ කායස්ස මුදිතාවෝ කාය මුදිතා. ඒ කියන්නේ කායස්ස මුදුභාවෝ කාය මුදිතා. කාය මුදිතා. ඒ කියන්නේ පින්වත්නි චෛතසිකයන්ගේ මෘදු බව. ඔය චෛතසිකයන්ගේ මුදු බව. 13 වෙනි චෛතසිකයේ චිත්ත මුදුතා.
චිත්තස්ස මුදු භාවෝ චිත්ත මුදිතා. චිත්ත මුදු භාවෝ චිත්ත මුදුතා. ඔව් චිත්තස්ස මුදු භාවෝ චිත්ත මුදිතා. එතකොට ඒකේ තේරුම සිතෙහි තද සිතෙහි මුදු බව. මුදු බව. තද බව. සිතෙහි තද බව සංසිඳවන ස්වභාවය. 14 වෙනි එක කාය කාය කම්මඤ්ඤතා. කම්මඤ්ඤත. කායස්ස කම්මඤ්ඤතා කාය කම්මඤ්ඤතා. කම්මඤ්ඤතා. ඒ කියන්නේ වල කර්මන්නේ ස්වභාවය දුරු කරන. ඔය කාය කම්මඤ්ඤතා කියන්නේ චෛසික ධර්මයන්ගේ චෛතසික ධර්මයන් අරමුණු ගැනීමට යෝගය කිරීම. චිත්ත කම්මඤ්ඤතා කියන්නේ චිත්තස්ස චිත්ත කම්මඤ්ඤතා කම්මඤ්ඤතා චිත්ත කම්මඤ්ඤතා. චිත්තස්ස ඒ කම්මඤ්ඤතා. අරමුණ ගැනීමට. ඔව් ඒ කියන්නේ චිත්ත කම්මඤ්ඤතා. ඒ අරමුණ ගැනීමට යෝග කිරීම. සිත ඒ අරමුණ ගැනීමට යෝග කිරීමට. කාය පාගුඤ්ඤතා කියන්නේ කායස්ස කායස්ස පාගුඤ්ඤතා කාය පාගුඤ්ඤතා. කාය පාගුඤ්ඤතා. කායස්ස පාගුඤ්ඤතා කාය පාගුඤ්ඤතා මොකක්ද ඒ කියන්නේ? සිතවිලි වල චෛතසික වල ගිලන්නා කිලස් බව නැති කිරීම. චෛතසික ධර්මයන්ගේ ප්‍රගුණ බව. ඊළඟට චිත්ත පාගුඤ්ඤතා කියන්නේ චිත්තස්ස පාගුඤ්ඤතා චිත්තස්ස චිත්ත පාගුඤ්ඤතා. පාගුඤ්ඤතා චිත්ත පාගුඤ්ඤතා. ඒකේ අදහස සිතේ ඊළඟ බව නැති කිරීම. සිතෙහි ගිලන් බව නැති කිරීම. කායුච්චුකතා කියන්නේ කායස්ස කායස්ස සූදු බව. ආවෝ කාය කායුජ්ජුකතාවේ. ඒකේ අදහස චෛතසිකයන්ගේ රුචි චෛතසික බව. වංකභාවයේ දුරු වීමේ ලක්ෂණ. චිත්තුච්චුකතා කියන්නේ චිත්තස්ස චිත්තස්ස උජ්ජුභාවෝ දස්ස උජ්ජුකතාවෝ චිත්තුකතා. චිත්තුච්චකතා. සිතේ චිත්තස්ස යෙද නැති බව. චිත්තස්ස උජුක භාවෝ චිත්තුච්චුකතා. චිත්තු කතා. සිතේ ඇද නැති බව නැති බව. සිත සම්බන්ධ වංකභාවය දුරු කිරීම චිත්තුච්චුකතා වෙනවා. එන්නේ ඒ විදිහට පින්වත්නි චෛසික 19 ඔය ඇත්ත කටපාඩම් කරගන්න ඕන. බලන්නකෝ දැන් ඔය ඇත්තන්ට ඇතිවන කුසල් සිත්වල තියෙන ගති ස්වභාවය කොහොමද කියලා දැන් හොඳට තේරෙන්න ඕන. මෙතෙක් කාලයක් පින්කම් කළා, මෙතෙක් කාලයක් යහපත් ජීවත් වුණා. හැබැයි පින්වත්නි නාම රූප ධර්මයන් එකිනෙකට පත් වෙමින් පවතිනකොට ඒ ඇතුළත තියෙන ධර්මතා දැන් එක එක ඔය ඇත්තන්ට හොඳට හඳුනා ගන්න පුළුවන්කම ලැබුණා. මෙන්න මේ කිව්ව චෛතසික 19 සෝබන රාශියේ චෛතසික 25න් විශේෂත්වයක් දරනවා. විශේෂ වෙන්නේ ඇයි? සෝබන සාධාරණ සෑම කුසල සිතකම සාධාරණ කුසල සිතකම යෙදෙන නිසා. සෑම කුසල සිතකම යෙදෙන නිසා. සෝබන සම්සිතකම යෙදෙනවා. 59ම යෙදෙනවා. ඒ සම්සිතකම සාධාරණ චෛතසික ධර්ම. ඔව් පින්වත්නි දැන් ප්‍රශ්නයක් අහලා තියෙනවා. ඒ අර ප්‍රශ්නයටම අදාළව මා අසන්නේ එය නොවේ. හරි ඉස්සෙල්ලා ඒකටම අදාළව අහලා තියෙන්නේ. බීතියද අප අරමුණු කළ යුත්තේ අවබෝධයේද? කුමක් නිසා බිය විය යුතුද? මා අස ඇති ආකාරයට බෞද්ධයේ කිසි කෙනෙක්ට බිය නැත. අවසර සමාවන්න මා කතා කළ නොහැකි තැනක සිටිමි කියලා. කතා කරන්න ඕනේ මේ වගේ වෙලාවට කතා නොකරවම ඇහුවාම කියන දේ තීරුම් අරන් නෑනේ. ඔබ අහන්නේ ඒක නොවේ වුණාට ඔබ අහපු දෙයට උත්තර දුන්නේ නම් ඒකටම තමයි. නමුත් ඔබට ඒක නොතේරුණාට මම මොකා කරන්නද? ඉතින් ඒක දැන් කතා කළා නම් හරි වටිනවා. නමුත් ඒක නැවතත් මම පැහැදිලි කරන්නම්. දැන් ඔබ පරමාර්ථ ධර්ම ගැන ලොකු අවබෝධයක් ඇතිව කතා කරනවා නෙමෙයි. ඒක හින්දායි මේ විදිහට කතා කරන්නේ. මෙතනදී සත්පුරුෂ පින්වත්නි බෞද්ධයේ කිසි කෙනෙක්ට බිය නැත අවසර කිව්වම ඕ ඉතින් මේ මොකටද බය වෙන්නේ? බයං වාචම්බි තත්තන්නා ලෝමහංසෝ නවිජ්ජති. ඒ උනාට ඔය ඇත්තන්ට දුගති බය නම් ඇති වෙන්න ඕනනේ. ඔය ඇත්ත දුගති බය ඇති කරගත්තේ නැත්නම් අපූර්වට සත්තු මරයිනේ. ඊට උපදින්නේ සංජීවේ කාලසූතේ සංඝාතේ රෞරවේ මහා රෞරවේ තාපේ මහා තාපේ අවීචී කියන තැන්වල.
එහෙම නැත්නම් කුපිපාසක පාංශු ආදී මේ විවිධාකාර പ്രേත කොටාසවල එතකොට මේ විවිධාකාර අසුර තැන්වල විවිධාකාර තිරිසන් සත්වයෝ අතර ඉතින් මේ දුගති බය ඇති වෙන්න එපා ඔය ඇත්තන්ට. දුගති බය විතරක් නෙමෙයි ඔය ඇත්තන්ගේ හිත උනත් ඔය ඇත්තන්ට දොස් කියනවා. ඔබ මේ පාපය කළා, ඔබ මේ වරද කළා, මේක කරපු එක වැරදි, ඔහුට ගහපු එක වැරදි, සතුන් මරපු එක වැරදි, සොරකම් කළේ එක වැරදි, කාමයේ වර්ධවා හැසුණු එක වැරදි. ඒක හින්දා මේ ඔබට මේ විදිහට විවිධ කරදර මිදින්න වෙයි කියලා ඒ පාප ධර්ම වලට බය ඇති වෙනවා. අනුන්ගෙන් බැනුම් අහන්න වෙයි කියලා හරි බයක් ඇති වෙනවා. දඬුවම් විඳින්න වෙයි කියලා හරි බයක් ඇති වෙනවා. දුගතියට වැටෙයි කියලා හරි බයක් ඇති වෙනවා. මේ කියන්නේ පින්වත්නි අනිත් ඇත්තන්ට බය නැති චණ්ඩියෙක් වෙන්න ඕන කියලා නෙමෙයි බෞද්ධයෝ. බෞද්ධයා කියන්නේ චණ්ඩියෙක් එහෙම නෙමෙයි. මේ කියන්නේ පින්වත්නි මෙතන හිතේ යෙදෙන ගතියක් සම්බන්ධව හිතේ යෙදෙන චෛතසික ධර්මයක් පිළිබඳව මේක මේ අය සාමාන්‍ය ලෝකයා කතා කරන බය නෙමේ කර්මඵල විශ්වාස කරන ස්වභාවයේ වන සද්ධාව යෙදෙන්න පුළුවන් විදිහට හිතේ යෙදෙන්න ඕන චෛතසික ධර්මයක් ඔත්තප්පේ හින්දා. එතකොට හිරියේ යෙදෙන්න පුළුවන් විදිහට යෙදෙන්න ඕන ඔත්තප්පේ හින්දා. සතියේ යෙදෙන්න පුළුවන් විදිහට යෙදෙන්න ඕන ඔත්තප්පේ හින්දා. අදෝසේ යෙදෙන්න පුළුවන් විදියට යෙදෙන්න ඕන ඔත්තප්පේ හින්දා. තත්තමජ්ජතතා කායපස්සාදී චිත්තපස්සාදී කායලහුතා චිත්තලහුතා කාය මුදිතා චිත්ත මුදිතා කාය කම්මාඤ්ඤතා චිත්ත කම්මාඤ්ඤතා කාය පාගුඤ්ඤතා චිත්ත පාගුඤ්ඤතා කායුච්චකතා චිත්තුච්චකතා කියන ඔය අර සෝබන සිත් 59 යෙදෙන්න ඕන කරන අනිත් ධර්මතා යෙදෙන තත්ත්වයට පත් වෙන්න ඕන කරන ගතියක් වන උත්තප්පේ යෙදෙන්න ඕන හින්දා අන්න ඒ විදිහට තේරුම් ගන්න. සරයි හාමුදුරනේ අන්‍ය සමාන්‍ය සම්ප්‍රයෝගයේ හාමුදුරනේ ප්‍රීතිය නොයෙදෙනවා කියලා උපේක්ෂා සහගත සිත් 55ක් කිව්වා. ඔබ වහන්සේට පුළුවන් ද ඒ උපේක්ෂා සහගත සිත් 55 පොඩ්ඩක් මතක් කරලා දෙන්න? ඕපින්වත්නි දැන් අපි අද දවසේ ඉන්නේ සෝබන චෛතසිකවල. නමුත් ඔය ඇත්තෝ බලන්න අපිට උපේක්ඛා සහගත සිත්වලදී අකුසල සිත්වල උපේක්ඛා සහගත සිත් කීයක් හම්බ වෙනවද? 4ක් හම්බ වෙනවා හාමුදුරනේ. 4යි ලොකු සම්. 4යි. ඊට පස්සේ තව උපේක්ඛා සහගත සිත් අපිට කොතෙන්ද හම්බ වෙන්නේ? මෝහ මූල සිත්වල 2ක් හම්බ වෙනවා. ඔව් තව අහේතුක අකුසල විපාක වල 6ක් හම්බ වෙනවා. ඊට පස්සේ අහේතුක කුසල විපාක 6ක් හම්බ වෙනවා. ඊට පස්සේ අහේතුක ක්‍රියාසිත 2ක්. ඔව් ඊළඟට කාම සෝබන සිත් 12යි. 24 12ක් අපේක්ඛා. රූපාවචර 3යි. ඔව් ඊට පස්සේ අරූපාවචර 12යි. හරි ඊළඟට ලෝකෝත්තර 8යි. හරිද හාමුදුරේ? ඒක තමයි මට දැනගන්න ඕනේ. ලෝකෝත්තර සිත් 8ක්. ලෝකෝත්තර 40ම තියෙනවා. 40ම තියෙනවා. පොඩ්ඩක් ඉන්නකෝ. ලෝකෝත්තර සිත් ධාන ભેදයෙන් අරගෙන ගත්තාම ඔක්කොම කීයක් එනවද? 40යි. මොකද එතනදී උපේක්ඛා වේදනාව යෙදෙන්න ඕනේ නේද? එහෙ හාමුදුරනේ. හොඳයි. ඒ විදිහට ගණන් ගත්තාම ඔය ඇත්තන්ට එන සංඛ්‍යාව කීයද අන්තිමට? එතකොට හාමුදුරනේ 40 කියලා ගත්තොත් එහෙම එතනදී වෙනවා 55ට වැඩි වෙනවා. ඒකයි මේ පොතේ තියෙනවා 55යි කියලා. පංචම ධ්‍යාන සිත් 8 විතරයිනේ. 40න් 8යි. ඔව් ඒ කියන්නේ 87ක් වෙනවා හාමුදුරනේ. ඔව් ඒ කියන්නේ අපි
සිත් 121ෙන්ම ගත්තොතින් අපිට එච්චර ප්‍රමාණයක් එනවා. නමුත් මෙතනදී අපි 55 විදියට ගන්නකොට සිත් 89ට යන්න වෙනවා. සිත් 89ට ගිහිල්ලා අපි සෝමනස්ස වේදනාව යෙදෙන හිතුයි දෝමනස්ස වේදනාව යෙදෙන හිත් දෙකයි ඒ ටික අකුසල් සිත් වලින් සෝමනස්ස වේදනාව යෙදෙන ලෝභ මූල සිත් 4ත් ඒ වගේම දෝමනස්ස වේදනාවේන හිතුත් ඒ වගේම අකුසල විපාක මේ අහේතුක අකුසල විපාකවල දුක්ඛ සහගත වේදනා ආදියත් ඒ වගේම අහේතු කුසල සිත්වල සෝමනස්ස වේදනා ආදියත් අයින් කරගෙන ඉන්පස්සේ උපේක්ඛා ආදිය ගණන් කරගෙන ගිහිල්ලා අපි කාමේ අටමහා කුසල් සිත්වලදී එතෙන්දී සෝමනස්ස විදිහට තියෙන කුසල සිත් 4යි විපාක සිත් 4යි ක්‍රියා සිත් 4ත් ඒ ටික අයින් කරගෙන රූපාවචර හිත් වලටත් අරූපාවචර හිත් වලටත් ගිහිල්ලා ලෝකෝත්තර හිත් වලටත් එනකොට 55 හැදෙනවා බලන්න 55යි ස්වාමීන් වහන්සේ 55ක් තියෙනවා ගණන් කරලා බලන්න ඉන්න හාමුදුරුවෝ මම මේ ලෝකෝත්තර සිත් 8ත් එක්ක ගත්තොත් 55 හාමුදුරුවනේ. අන්න ඒක තමයි මෙතන කියන්නේ. එතකොට පින්වත්නි ඊළඟට ඒක අපි ධාන ભેදයෙන් ගත්තාම 40ක් විදියට ගද්දි ඒ යට ගණන් ගන්න නැතුව 40 එකතු කර ගන්න ඕන. ඒ යට ගණන් ගන්න නැතුව 40 එකතු කරගත්තාම වෙන සංඛ්‍යාව සම්පූර්ණ පූර්ණ සංඛ්‍යාව වෙනවා. එතකොට 87ක් වෙනව නේද හාමුදුරනේ සේරම. පූර්ණ සංඛ්‍යාව වෙනවා. ඔව්. එහෙනම් අවසරයි බොහොම හොඳයි පින්වත්නි ඒ විදිහට ඔය ඇත්තෝ අදත් අභිධර්ම පාඩම ඉගෙන ගත්තා. පින්වත්නි දැන් ඔය ඇත්තන්ට නිකන් අල්ල උඩ තිබ්බ නෙල්ලි ගෙඩියක් වගේ ඔබේ නාම රූප ගැන වැටහෙනවා ඇති. සනස අවසරයි පොඩි ප්‍රශ්නයක් අහන්න පුළුවන්ද? ඔව් අහන්න. සනස දැන් මේ තෙරුවන් සරණයි මේ 19 තුල ඇතුළත ස්වාමීන් වහන්සේ මේ චෛතසික 19 ඇතුළත තියෙන මේ යුගල 6ක් තියෙනවනේ මේ කාය චිත්ත කියලා ස්වාමීන් වහන්සේ ඒ හැම එකම ඒ කාය පස්සද්ධිය වෙනත චිත්ත පස්සද්ධිය මේ කාය පස්සද්ධිය කාය ලහුතා වගේ අපි දකිනකොට ඒක අපි දැනගන්නේ නාම ධර්ම තුලින්නේ ස්වාමීන් වහන්සේ දැන් ඔබ වහන්සේ මේ සඳහන් කරලා තියෙනවා ඒ කියන්නේ වේදනා සංඥා ආදි වශයෙන් එතකොට අපි හැම වෙලාවෙම එක දකින්න දැනෙන්නේ නාම ධර්ම තුලින් එතකොට එහෙම ගත්තාම චිත්ත කියලා ගත්තාම මොකද වෙනස ස්වාමීන් වහන්සේ? දැන් කාය ලහුතා චිත්ත ලහුතා කියනකොට ඒ කයේ තියෙන වෙනස්කම් අපි දකින්නේ නාම ධර්ම තුලින් වේදනා සංඥා සංකාර තුලින්. නමුත් එතකොට චිත්ත කියලා ගත්තාම තියෙන වෙනස මොකද ස්වාමීන් වහන්සේ? එතන වෙනස ඇවිල්ලා හිතයි හිතේ යෙදෙන ගති පැහැදිලිවම ධර්මතා දෙකක් හින්දා ඒ කියන්නේ හිත ඇවිල්ලා අරමුණු දැනීමේ ස්වභාවය. එතකොට අරමුණු දැනීමේ ස්වභාවය වෙන්නේ හිත. ඒ හිතේ අරමුණත් එක්ක යෙදෙන විවිධාකාර ගති ස්වභාවයන් තමයි චෛතසික ධර්ම වෙන්නේ. එතෙන්දී ඒ චෛතසික ධර්ම වල ක්‍රියාකාරීත්වයට අදාළව බලපාන චෛතසිකයකුත් තියෙනවා. ඒ වගේම සිතේ ක්‍රියාකාරීත්වයට බලපෑම් කරන චෛතසිකයකුත් තියෙනවා. ඒ කියන්නේ එකටම ඇතිවන හිතත් එක්ක යෙදෙන චෛතසික වලින් චෛතසික වලටම බලපෑම් කරන චෛතසිකයකුත් තියෙනවා. හිතට විතරක් බලපෑම් කරන චෛතසිකයකුත් තියෙනවා. ඔගොල්ලෝ කියනවා මේ තිනයයි මිද්දේ වගේ නේද? ඔව් තිනේ මිද්දේ වගේ දැන් අපි මේ කතා කරපු කාය පස්සද්දි චිත්ත පස්සද්දි කාය ලහුතා චිත්ත ලහුතා කාය මුත්තා චිත්ත මුත්තා මේ කාය කියන වචන වලින් ආවේ මේ නාමකය. එතකොට ඒ කියන්නේ චෛතසික වලට ආවේ. සියලු චෛතසික වලට බලපෑම් කරන මුදුතාව එතකොට සිතට බලපෑම් කරන මුදුතාව. ඒ කියන්නේ මුදුතාව සිතට මුදුතාව චෛතසික ධර්ම වලටත් බලපානකොට ඒක කවුණු දෙආකාරයෙන් තේරුම් ගන්නවා. එතන කාය ප්‍රමසවන සබ්බන්ස සඳහන් කරා කලින් හරි. ඒ කියන්නේ මේ ඒකත් මේ චෛතසික වල කාය නේද ස්වාමීන් වහන්සේ ඔක්කොම ගොඩක් ප්‍රශ්න. මේක මේ අපේ පින්වත් මහත්මයා මේ චෛතසික වලට අදාළ කරුණ ඒ වගේම හිතට අදාළ කරුණ
මේ මුදුතාව කිව්වහම ලහුතාව කිව්වහම ඒ වගේම කම්මඤ්ඤතාවය කිව්වහම පාගුඤ්ඤතාවය කිව්වහම උජ්ජුත් කතාව කියලා කිව්වහම ඒවා චෛතසික වලට බලපාද්දී ඒ විදිහට තේරුම් ගන්න ඕන. ඒක හිතට බලපාද්දී ඒ විදිහට තේරුම් ගන්න ඕන. හිතෙන් කරන රාජකාරියයි චෛතසික වලින් කරන කාරණයි දෙකක්. එහෙමයි ස්වාමීනි පැහැදිලි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. අවසරයි ස්වාමීන් වහන්සේ සරණි මහත්මිය ප්‍රශ්නයක් අහලා දෙනවා මේ සද්ධාවේ කොටස් 6 පැහැදිලි මදි සහ කාය දබ්බවංශ දේශනා කර දේ කාය වශයෙන් හඳුන්වන්නේ ඇයි කියලා. ඔය සද්ධාවේ කොටස් ටික අද මම විස්තර කළේ නැහැ නේ ඉතින්. මොකද ඒක විස්තර කරන්න මට ඔය ඇත්තන්ගෙන් පැයක් විතර ගන්න වෙනවා. ඒකින්ද ඒක ඉදිරියේදී ඔය ධර්ම ඔක්කොම එක එක අරගෙන විස්තර කරන තැනක් එනවා දරුවෝ. ඒ තැනට විස්තර කරන්න බලාගෙන තමයි මම අද ওই ටික නම් වශයෙන් විතරක් මෙහෙම තියෙනවා කියලා දැනුම් දීලා තිබ්බේ. ඒක ඉදිරියේදී විස්තර කරන තැනදී පැහැදිලි කරලා දෙන්න. ඊළඟට කාය කියලා අහපු එක නම් අදට අදාළ දෙයක්. ඒ කියන්නේ දුවේ මේ කාය කියලා කියන්නේ අපි නාම කයට නමක්. කාය කියන එක හඳුන්වන්න පුළුවන් තැන් කීපයක් තියෙන. රූප කායයටත් ගන්න පුළුවන්, නාම කායයටත් ගන්න පුළුවන්, ආනාපාන සති භාවනා වගේ තැන්වල හුස්ම කායයටත් ගන්න පුළුවන්. හැබැයි මෙතනදී කාය කියලා කියන්නේ සම්පූර්ණයෙන්ම වේදනා සංඥා සංකාර වලට නමක්. මොකද අපි කතා කරමින් ඉන්නේ චිත්ත සහ චෛතසික ගැන. ඒ කියන්නේ ඒකෝපාද ඒක නිරෝධ ඒකාලම්බන ඒකවත්තුක කියන ලක්ෂණ වලින් යුක්ත ධර්මතා දෙආකාරයක ධර්මතා එකටම තියෙන දෙආකාරයක ධර්මතා ගැන කතා කරනකොට අපි මෙතෙන්දී කාය කියන වචනේ භාවිතා කරන්නේ සම්පූර්ණයෙන්ම නාමකයට නැත්නම් චෛතසික 52ටයි. ඉදිරියේදී සම්ප්‍රසාරණ ලක්ෂණ සද්ධාව, සම්පක්ඛන්දන ලක්ෂණ සද්ධාව, සද්ධාන සද්ධාව, උත්තප්ප ලක්ෂණ සද්ධාව, ආගම සද්ධා, අධිගම සද්ධාව ගැන ඔය ඇත්තන්ට අපි සද්ධාව ගැන විස්තර කරන මේ ඉන්ද්‍රිය ධර්ම බල ධර්ම ආදී වලට අදාළව ඒ කවණ විස්තර කරන තැන්වල දීර්ඝ වශයෙන් කියලා තියෙනවා. එහෙම පාඩමක් ඉස්සරහට එනවා. පැහැදිලි නේද? සයනාංශ ප්‍රශ්නයක් අහන්න පුළුවන්ද? අහන්න. සයනාංශ මේ දිට්ඨිය කියන්නේ අකුසල සිත්වල චෛතසිකවලදී අරමුණ වරදවා දක්වන ස්වභාවය කියලා ගන්නවා. ඊළඟට සංඥාව කියලා කියන්නේ අරමුණ හඳුනා ගන්නා ස්වභාවය කියලා ගන්නවා සයනාංශ. එතකොට සංඥා විපල්යාසය කියලා කියනකොට අවිද්‍යාව කියලා ගන්නවා සයනාංශ. මෙන්න මෙතන චුට්ටක් පැහැදිලි කරලා දෙනවද සයනාංශ කරනවා. එතනදී ඉන්නේ පින්වන්ත මහත්මිය දිට්ඨිය කියන්නේ එක චෛතසිකයක්. අවිද්‍යාව කියන්නේ තව චෛතසිකයක්. සංඥාව කියන්නේ තව චෛතසිකයක්. හැබැයි මේ චෛතසික ධර්ම වල ක්‍රියාකාරීත්වය විවිධාකාර වෙද්දී අපි දිට්ඨිය විදිහට ගත්තාම අරමුණේ සැබෑ ස්වභාවය ඒ ආකාරයෙන් නොදක වරදවා දකින්න ස්වභාවයක් තියෙනවා. ඒ වරදවා දකින්න ස්වභාවයේදී ඇත්තටම තියෙන දේ නෙමෙයි වෙන මිත්‍යා දෘෂ්ටියක් තමයි ගන්නෙ. මිත්‍යා අදහසක් ගන්නෙ. එතකොට මිත්‍යා අදහසක් ගැනීම වෙනම එකක්. ඒ වගේම ඒ තියෙන ධර්මතාවයේ ඒ තියෙන එක යම් විදියකට හඳුනා ගන්නවා. ඒක ලොකු විදියට පොඩි විදියට ඒක දිගපල්ල විදියට නිල් කහ රතු විදියට හඳුනා ගන්න එක තව එකක්. ඒක හඳුනා ගන්න එකට කරන්න පුළුවන් වෙන්නේ හඳුනා ගැනීම විතරයි. වරදවා දකින ධර්මයට කරන්න පුළුවන් වරදවා දැකීම විතරයි. එතකොට මේ අවිද්‍යාවට කරන්න පුළුවන්කම තියෙන්නේ ඒ අරමුණේ තියෙන ස්වභාවය වහලා දාන தත්ත්වය තමයි. ඒක අඳුර කරන ස්වභාවය. අරමුණේ සැබෑ ස්වභාවය දකින්න බැරි විදිහට අරමුණ මුලා කරන ස්වභාවය තමයි මේ ආරම්මණයේ මුහ්‍යතිති මෝහෝ කියන අවිද්‍යාවට කරන්න පුළුවන්කම තියෙන්නේ. ධර්මතා තුනක්. එතන ලොකු ස්වාමීන් වහන්සේ අවිද්‍යාව කොහොමද චතුරාර්ය සත්‍ය නොදැනීම පිළිගන්න එක? අවිද්‍යාව තමයි ඔය ඇත්තෝ මෙච්චර අමාරුවේ දාලා තියෙන්නේ.
ඔය ඇත්තෝ විද්‍යාව උපදවා ගත්තා නම් හරි අවිද්‍යාව හින්දා තමයි ඔය ඇත්තන්ට චතුරාර්ය සත්‍ය ධර්මයේ සම්පූර්ණයෙන්ම දකින්න බැරි විදියට නැත්තටම පින්වත නොපෙනෙන විදියට වහලා දාලා තියෙන්නේ. ඒකට පුංචි ආලෝකයක් තමයි මේ අභිධර්ම ඉගෙන ගැනීමෙන් ප්‍රඥාව ඇති කරවන්නේ. හැබැයි මේ ඉගෙන ගත්තට මදි ඔය ඇත්ත භාවනා ආදී වලට ප්‍රගුණ කරලා දිනු කරේ නැත්නම් ටික කාලයක් අද ඉගෙන ගත්ත ටික අමතක වෙලා යනවා කෙලස් වැඩිනකොට. ඒ නිසා භාවනාදී කටයුතු කරගන්න. එහෙනම් අදට ප්‍රමාණවත් නේද ධම්මික මහත්මයා? අවසරයි ස්වාමීන් වහන්සේ ලලිත් මහත්මයා තවත් ප්‍රශ්නයක් අහලා තියෙනවා. වහන්සේට වෙලාව පහසු නම් මේ chat line එකේ තියෙනවා. ඔව් අපි ලලිත් මහත්මයාට ලලිත් මහත්මයා වෙන්න ඇති අහලා ඇත්තේ ලලිත් මහත්මයාට උත්තර ලබා දෙන්නම්. පින්වත්නි දුරකථනයේම එතුමට මට කතා කරන්න කියලා කියන්න. එතකොට මම පැහැදිලි කරලා දෙන්නම්. හොඳයි සත්පුරුෂ පින්වත්නි ඔය ඇත්තෝ අද දවසේදී ඊ타මාත්ම වටිනා ආකාරයට මේ විදිහට කටයුතු කරන්න තියෙනවා. පින්වත්නි ඔබට තව විශේෂ කවුනකුත් කියන්න තියෙනවා. ඒ තමයි භාවනා කුටි වලට මුල්ගල් තැබීම තියෙන්නේ. 29 වෙනිදා මේ එන 29 වෙනිදා උදේ 7:05ට කුටි බාරගත්ත පින්වතුන් ඒ සඳහා සහභාගී වෙන පවුලේ ඇත්තෝ හරි එවන්න. ඉන්න බැරි ඇත්තන්ට අපි වීඩියෝ දුරකථන මාර්ගයෙන් ඒ දකින්න සලස්වනවා. ඔය ඇත්තන්ට පුළුවන් නම් ඒ පිළිබඳ නැවත ඔබ ඒ සම්බන්ධයෙන් විස්තර ටික මට දුරකථන WhatsApp මගින් එවන්න බොහොම වටිනවා. මොකද දුරකථනේ වතුරට වැටෙන හින්දා මේ දුරකථනේ වතුරට වැටෙන ඒ නිසා අලුත් අවුරුදු සූපැතුමක්වත් එවන්න බැරි වෙන තරමට ඒක අපහසුයක් ඇති වුණා. මේ ඔය ඇත්තන්ට විස්තර ටික එවන්න පුළුවන් නම් වටිනවා. සියල්ල සූදානම් කරලා තියෙන්නේ. හිත හෝ අනිද්දා වගේ වෙනකොට ඉස්කවේටරේ ඇවිල්ලා වැඩ පටන් ගන්නවා එතන භූමියේ. අපි ඡායාරූප ආදී ඔය ඇත්තන්ට එවනවා. පින්වත්නි උතුම් මහණී පින්කම කොටස් කරුව බවට උපත් උනේ මෙතෙක් කියලා සිදු කරගත් පුණ්‍ය කුසල සම්භාරයෝ ඔබ නම් මිය පාලව ගිය සසර ගත නැතයිනට ඒකාන්තයෙන්ම අනුමෝදන් වේවායි කියලා ඥාතීනට පින් අනුමෝදන් කරන්න ඉදම්මේ ඥාතීනං හෝතු ධම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ධම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාත ධම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ සියලු දෙවියන්ට මේ පින් අනුමෝදන් කරන්න. අල්පේසාක මහේසාක මහානුභාව සම්පන්න පින් කැමැති සියලු දෙවියෝ මේ පින් අනුමෝදන් වේවා. පින් අනුමෝදන් වන දෙවියෝ නිරන්තරයෙන්ම ඔබ හැම දිනාම රකිත්වා දෙවියෝ පින් ලබත්වා දෙවියෝ ඔබව රකිත්වා දෙවියෝ නිවනින් සැනසීත්වා කියලා දෙවියන්ට පින් අනුමෝදන් කරන්න ආකාසත්තාච ආකාශත්ථාච බුම්මත්තා දේවානා ගාමහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු සම්බුද්ධ ශාසනං චිරං රක්ඛන්තු සම්බුද්ධ දේශනං චිරං රක්ඛන්තු සම්බුද්ධ ශාවකං මේ සියලුම පුණ්‍ය ධර්මයෝ සසර දුක් නැසා සසරින් එතරව නිවන් දකින්නට ඒකාන්තයෙන්ම හේතු සම්පත්ම වේවායි කියලා නිවනම අරමුණු කරන්න. ඉදන් මේ පුඤ්ඤං ආසවක්ඛයා වහන් හෝතු මේ පින නිවන් අවබෝධ වීම පිණිසම හේතු වේවා. මේ කුසලයේ බලයෙන් නිවන් දකිනාතුරුම පස්පව් දස අකුසල් කරන බාලයින්ගේද අසත්පුරිසයින්ගේද පාප මිත්‍රයින්ගේද ආශ්‍රය නොලැබේවා. දානාදී පින්කම් කරන සීලාදී අනන්ත ගුණ පුරන විදර්ශනාදී
විදර්ශනාදී භාවනා වඩන භාවනා වඩන සත්පුරිසයින්ගේද සත්පුරුෂයන්ගේද කල්යාණ මිත්‍රයින්ගේද කල්යාණ මිත්‍රයන්ගේද බුද්ධාදී බුද්ධාදී ආර්ය මහෝත්තමයින්ගේද ආර්ය මහෝත්තමයන්ගේද ආශ්‍රයම ලැබේවා. ආශ්‍රයම ලැබේවා. පින්වත්නි, පින්වන්ත ඔබ හැම දිනාටමයි අපි මේ ආශිර්වාද කරන්නේ. සත්පුරුෂ පින්වත්නි, පින්වන්ත අපි ධම්මේ ගමගේ මහත්මානන්ට සාන්තිගමගේ දයාබර මහත්මිය ඒ වගේම සත්පුරුෂ පින්වන්ත හැම දිනාටම අද තමා සන්තප්පවනාරාම සේනාසනයේ සිට මේ කවුරුන් හා සම්බන්ධ වූ අප සිස්සපරැකේ පඤ්ඤාසාර පුරි හාමුදුරන් වහන්සේට සීලම සිස්ස ස්වාමීන් වහන්සේලාට විවිධ රටවල් වල ඉඳිමින් සම්බන්ධ වූ ඔබ හැම දිනාටම අපි ආශිර්වාද කරනු ලබනවා. සත්පුරුෂ පින්වත්නි, ඔබ හැම දිනාටම උදා වූ සිංහල අලුත් අවුරුද්ද සතුට සෞභාග්‍ය සැනසෙල්ල සපිරි සුබ අලුත් අවුරුද්දක් වේවා. ඔබ හැම දිනාටම නිදුක් නිරෝගී දීර්ඝායුෂම ලැබේවා. අභිවාදන සීලිස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti මිනාති සමිච්ඡතු. සාදු සාදු.